නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය අද වැඩසටහනත් අපේ සුපුරුදු පරිදි ධර්මය ගැන දැනගන්න ධාරණ ප්‍රාර්ථනාවක් හැටියට අපිට කියන්න පුළුවන්. මක්නිසාදයට දැන් මේ වැඩසටහන් මාලාව තුළම ධර්මයේ පිළිබඳ අවබෝධයක් ලබා ගැනීමට මම හිතන්නේ සෑහෙන දුරට මේ වැඩසටහන් පෙළ ඉවහල් වෙලා තියෙනවා. දැන් මේ වැඩසටහන් තුලින් සම්ප්‍රසාදනී සූත්‍රය, සම්ප්‍රසාදනී සූත්‍රය කියවතාවේ කතා කරා. මේදී අපි කතා කරේ බුදුරජාණන් වහන්සේගේ තියෙන සුවිශේෂ ගුණයන් පිළිබඳව අපි කතා කරා. සත්‍ය ස්පාශක බෝධිපාක්ෂික ධර්මයන්, තියෙන විශේෂ ඥානයන්, විඥාන විහිදෙන ආකාරය, පෙර පරලෝව සහ ඒ පිළිබඳව කොයි ආකාරයෙන්ද මේ අපි දැකිය යුත්තේ කියන එක. එතකොට අපි දකිනකොට අනිත් පැත්තෙන් ගත්තොත් කොහොමද කෙනෙක්ගේ සිත කියවීමේ හැකියාව බුදුරජාණන් වහන්සේට තිබුණේ? ඒ වැනි දේවල් ගැන, ඉන්ද්‍රිය පරියත්නය ගැන කොහොමද මේ ඉන්ද්‍රියන් හැසිරවීම සහ ඉන්ද්‍රියන් ගැන දැනගත්තේ? ඊට පස්සේ සමතේ සහ විදර්ශනාව ගැන අපි කතා කරා. එවැනි දේවල් හරහා අපි කතා කරේ ප්‍රඥා විමුක්තිය ගැන, උපතෝ විමුක්තිය. එතකොට කොහොමද ඊට අමතරව ශක්තිය යොදවා, කාශක්තිය යොදවා කොහොමද චිත්ත ධෛර්යය අරගෙන කොහොමද මෙතනට යන්නේ කියන එක. ඉතින් මෙවැනි දේවල් ශ්‍රද්ධානුසාරණීයව, ධම්මානුසාරීව කොහොමද මෙවැනි ගමනක අපි පිළිවෙත් වෙන්නේ, කොහොමද පිළියෙල වෙන්නේ, මේ සියලු දේ බුදුරජාණන් වහන්සේ අපිට දීලා තියෙනවා. අපේ ලොකු ස්වාමීන් වහන්සේ කියනවා පරිදි ඒ බැම්ම, එදා අපිට වටහා දුන් බැම්ම ගිය සතියේදී කිසිම සිදුරක්වත් නැහැ. අන්න ඒක බුදුරජාණන්ගේ තියෙන දේශය. අන්න එතනට ළඟා වෙන්නේ කොහොමද? මෙවැනි විදිහකට කිසිම සිදුරක්වත් නැතිව අචල ඒ සිත කොහොමද අපි එතනට එන්නේ කියලා එක තමයි නිරුද්ධ වන්නේ, නිරුද්ධ විය හැක්කේ කෙසේද යන්නේ ගැන අපි විශේෂයෙන්ම ගිය වතාවේදී අවධානය යොමු කරා. ඊට පෙර අපි කතා කරා මහා නිදාන සූත්‍රයේදී අපි කතා කරා පටිච්ච සමුප්පාදය ගැන. දැන් මෙවැනි ආකාරයකින් මම හිතන්නේ මේ පෙළ ගැස්වීම තුලින් අපි වාග්යක් තියෙනවා, අපිට පිනක් කුසලයක් කරගැනීමේ හැකියාවක් තියෙනවා මේ වැඩසටහන තුලින්. මොකද අපේ මහ ස්වාමීන් වහන්සේ, නායක ස්වාමීන් වහන්සේ අපිට මේ දෙන අවවාද අනුශාසනා මම හිතන්නේ හුඟක් ආකාරයකට අපිට විශ්ලේෂණය විග්‍රහ කිරීමේදී අපිට බොහොම පහසුවෙන් මේක අපිට මේ පිළිගන්න පුළුවන් වෙන ආකාරයේත්. මොකද ඒදී අර්ථ දැක්වීමේදී ඒක තර්කානුකූලව සහ කොහොමද මේ බුද්ධ වචනය, කොහොමද මේ විශ්ව නීතිය හැඩ ගැසලා තියෙන්නේ, විශ්ව නීතියට අපි යා යුත්තේ කෙසේද, මේ තියෙන නීවරණයන් කොහොමද අපි එළියට දැමිය යුත්තේ, කොහොමද ඒ වහක් කර යුත්තේ, මෙවැනි දේවල් කීපයක් ගැන අපි කතා කරමින් තමයි මේ වැඩසටහන දිගටම පෙළ ගස්වාගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අදත් වැඩසටහන එලෙසම මෙවැනි මාතෘකාවක් ඔස්සේ, මොකද මේ අවශ්‍යතාවය වෙලා තියෙන්නේ අද වෙනකොට හුඟක් වෙලාවට මේ හරි ධර්මයේ වටහා ගැනීමට මහා ගෝපාකාරී වෙන ආකාරයක මම හිතන්නේ උපදේශක් ලබා ගැනීමට අපේ යම් අවස්ථාවන්හිදී විවිධ කෝණයන් වලින් බලහන්දා පොඩි අමාරුවක් වැටලා තියෙනවා වගේ අපි කාටත් තේනවා. අන්න එතනින් කොහොමද අපි එළියට එන්නේ කියන එක තමයි අපි මේ උත්සාහ කරගත යුත්තේ. ඉතින් අද වැඩසටහනත් අපි පටන් ගන්න පෙර සුපුරුදු පරිදි මම নমස්කාර පූර්වක අපේ ලොකු ස්වාමීන් වහන්සේගෙන් අවසර ඉල්ලා සිටිනවා. ස්වාමීන් වහන්සේ, මේ මම අර කිව්වා වගේ මේ අපි එක එක පැතිකෝණයන්, එක එක තැන් වලින් අපි බලන හන්දා මේ පටිච්චසමුපාදයේ පවා මෙතන මේ ප්‍රශ්නයක් මතුණා ස්වාමීන් වහන්සේ. ඒකයි මම මේ විදිහට මේ හඳුන්වා දීමේදී කිව්වේ අපිට මේවා පිළිගැනීමට, අවබෝධ කර ගැනීමට බොහොම පහසු වෙන විග්‍රහයන් ස්වාමීන් වහන්සේගේ ඉතාලි හිල්ලස අපිට මේ බණ දේශනාව තුළින් අපිට ලබා ගන්න පුළුවන් වෙන අවස්ථාවක් තිබ්බත්, මේ අවස්ථාවේදී අර යම් විදිහකට දැන් අර අපි ගත්තොත් ස්වාමීන් වහන්සේ මේ පටිච්ච සමුප්පාදය ගැන දැන් මේ අපි යනවා පස්සපච්චය වේදනා, වේදනාපච්චය ඒ ආකාරයේ ගියාට පසුව අපි එනවා ජාති, ජරා, මරණ, ව්‍යාධි යනාදී වශයෙන්. අන්න ඒ තැනට යනකොට දැන් සමහර විදිහකට මේක අදහස් කරනවා මේ සෑම තමා පවතින මොහොතක්ම මේ පටිච්චසමුප්පාදය තමා තුල ඇති වෙනවා නැති වෙනවා, මෙන්න මේක තියෙනවා. අවිජ්ජාපච්චය, අන්න ඒ ආකාරයෙන් සංකාර, සංකාරපච්චය විඥාන, විඥානපච්චය සලආයතන, නාම රූප, නාම රූපපච්චය සලආයතන. ඒක මොහොතක් ගන්න පුළුවන් කියලා මේ උපාදානයේ හන්දා සිදුවීමක් කියලා
අපිට පටහ දීලා තියෙනවා. දැන් මේ සමහර අයට මේක මේ ප්‍රශ්නයක් වෙලා තියෙන ජාති ජරා මරණ ව්‍යාධි වෙන එක කොහොමද ඒක මෙතනට ගලපන්නේ කියනකොට. එතකොට ඒ ගැළපීමේදී යම් කිසි විදියට මේක පරස්පර විරෝධීතාවයක් තියෙනවා, ගැටීමක් තියෙනවා ලෙස තමයි තියෙන්නේ ස්වාමීන් වහන්සේ. ඉතින් අපිට ස්වාමීන් වහන්සේ මේ පිළිබඳ යම් කිසි දෙයක් වදාළන්න පුළුවන්ද? නමෝ බුද්ධාය. මම හිතන්නේ ගොඩක් විට සිද්ධ වෙන්නේ මහත්තයා මේ දැන් ඔය පටිච්චසමුප්පාද සූත්‍රයක් එක්ක අහලා ඊට පස්සේ ඒක අහලා Taman විමසන්න පටන් ගත්තාම දැන් අපි දැන් සමහර කෙනෙක් කියනවා දැන් ජරා මරණ අපි විස්තර කරොත් ඉපදීම නිසා ජරා මරණ සිද්ධ වෙනවා. එතකොට දැන් අපි ඉපදිලා ඉන්නේ. දැන් අපිට දැන් මේ මොහොතේ ජරා මරණ නැහැනේ. එතකොට කොහොමද පටිසම්පාද මේ මොහොතේ ගලපගන්නේ? එහි සොයන ගලප ගැනීමේදී ප්‍රශ්නවාගේ පස්සනේ. ඔය ඔක්කොටම හේතුව ශ්‍රද්ධාවේ තියෙන අඩුවක්. ඒ කියන්නේ දැන් අපි මේ අපේ තියෙන දැනුම මට්ටමින් අපි මේක ගන්න ඉස්සර වෙලා අපිට බුදුරජාණන් වහන්සේගේ අවබෝධය ගැන අපි හිතේ පැහැදීමක් ඇති කරගන්න එපා ඉස්සෙල්ලා. ඒ පැහැදීමක් ඇති කරගෙන බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙහෙම. ධම්මට්ඨිති ධම්ම නියාමතා ඉදප්පච්චේතා පටිච්ච සමුප්පාදෝ පටිසම්පාදේ පිළිබඳ අර්ථකථනය. ඒ කියන්නේ ඒක පිළිබඳ විග්‍රහය. ධම්මට්ඨිති ඒ තමයි මේ ධර්මතාවයන්ගේ පැවැත්ම. ධම්ම නියාම මේක තමයි ධර්ම නියාමය. ඉදප්පච්චේතා පටිසම්පාදෝ මේ හේතුන් නිසා හටගන්න ධර්මතාවය. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඉති ඉමස්මින් සති ඉදං හෝති මේ ඇති කල්හි මේ වේ. එහෙමයි බලන්න කිව්වේ. ඉමස් උප්පාදා ඉදං උප්පජ්ජති මේ උපදින්න කල්හි මේ උපදී. එතකොට මේ නැති ඉමස් ඊළඟට ඉමස්මෙන් අසති ඉදං නොහොති මේ නැති කල්හි මේ නැත. ඉමස්ස නිරෝධා ඉදං නිරුද්ධති මේ නිරුද්ධ වූ කල්හි මේ නිරුද්ධ වේ. එතකොට මේක ගැන බුදුරජාන් වහන්සේ විස්තර කරලා තියෙනවා එයාට ඥානයක් ඕනේ කියලා. මෙන්න ඒකට කියන්නේ ධම්මට්ඨිති ඥානය කියලා. ධම්මට්ඨිති ඥානය කියලා කියන්නේ මේ ධර්මතාවයේ පටිච්චසමුප්පාද ධර්මතාවයේ සිද්ධ වෙන රටාව පිළිබඳ ඥානය. මොකද්ද ඥානය? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ජාතිපච්චයා ජරා මරණන්ති ඥානං. එයාට ඥානයක් ඇති වෙනවා මේ ජරා මරණ ඇතිවන්නේ ඉපදීම ප්‍රත්‍යයෙන්ය කියලා. එතකොට ඉපදීම නිසා ජරා මරණ ඇති වෙන්නේ. එතකොට ලෝකේ කොහේ කවුරු ජරාවටපත් වුණත්, ලෝකේ කවුරු මරණයටපත් වුණත් ඉපදීම නිසා ජරා මරණයටපත් වෙන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ මරණය විග්‍රහ කරලා තියෙනවා. ජරාවත් විග්‍රහ කරලා තියෙනවා. උන්වහන්සේ මරණ විස්තර කරලා තියෙන කොහොමද? යාසේතං යාතේසං තේසං සත්තානං තම්මා තම්මා සත්තනිකාය චුති චවණතා බේදෝ අන්තරදානම් මච්චු මරණං කාලකිරියා කන්දානම් බේදෝ කලේබරසනික හේපෝ අයං උච්චති බික්කවේ මරණ. එතකොට බුදුරජාණන් වහන්සේ මරණය විග්‍රහ කළා. කොහොමද මරණය විග්‍රහ කරේ? ඒ සත්වයන්ගේ ඒ සත්ව යෝනි වලින්, සත්ව නිකාය වලින් යම් චුත වීමක් ඇද්ද? චුත වෙන බවක් ඇද්ද? චුති චවණත බේදෝ බිඳියාමක් ඇද්ද? මච්චු මරණ මරණයටපත් වීමක් ඇද්ද? කාල කිරියා කලුරිය කිරීමක් ඇද්ද? කන්දානම් බේදෝ පංච උපාදාන ස්කන්ධයන්ගේ බිඳියාමක් ඇද්ද? කලේබරස්ස නික්ඛේපෝ මෘත ශරීරයේ බහත බීමක් ඇද්ද? ඉදං උච්චති බික්කවේ මරණ. ඒතර බුදුරජාණන් වහන්සේ මහණෙනි මෙයයි මරණය කියලා විග්‍රහ කරාට පස්සේ ඒ මරණයට ඉක්මවා යන විග්‍රහයක් අපි කරන්න අපි කවුද? දැන් අපි කිව්වොත් නෑ පටිච්චසමුප්පාදය තුල දැන් මේ මොහොතේ මරණය බලන්නේ කොහොමද කියලා ඒක බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තේරුම් ගන්න බැරි ඔලොමොට්ටල කියමනක්. මම ඒක කියන්නේ දැන් අපි ගත්තොත් දැන් ඕක නිසා තමයි දැන් අපි ගත්තොත් දැන් ඔය මේ මොහොතේ මේ ඔක්කොම බලන්න ඕනේ. මේ මොහොතේ බලන්න ඕනේ ක්‍රමය අර විස්තර කරනවා. දැන් මේ මොහොතේ කෙනෙකුට මරණයටපත් වෙන්න පුළුවන් ওই රටාවෙම මරණයටපත් වෙන්නේ. අපි ගත්තොත් මේ මොහොතේ කෙනෙක් කලුරිය කරන්න පුළුවන්. මොකද හේතුව බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා මේ සංස්කාරයන්ගේ ස්වභාවය. සංස්කාරයන්ගේ ස්වභාවය තමයි උප්පාදෝ පඤ්ඤායති. හට ගැනීම පේනවා. වයෝ පඤ්ඤායති. වෙනසීමක් පේනවා. තිතස්ස අඤ්ඤතත්තම් පඤ්ඤායති. පවතින දේ තුල වෙනස් වීමක් පේනවා. එතකොට මේ පවතින දේ තුල වෙනස් වීමකුත් පේනවා නම් හට ගැනීම නැතිවීමකුත් පේනවා නම් එනම් ඔය ඕනෙම මොහොතක යා මරණයටපත් වෙනවා. ඒ මරණයටපත් වෙන අර චුත වීමක්, කලුරිය කිරීමක්, කන්දාන ස්කන්ධයන්ගේ බිදී යාමක්, මෘත කලෙබරි බහති මේක තමයි මරණය විස්තර කරලා තියෙන්නේ. එහෙම නැතුව අපි නිකන් අර වෙනත් මරණයක් ගැන අපි කියමු නෑ මේ මොහොතේ මෙරි මෙරි යන එකක් මේ කියන්නේ කියලා.
ඒක තමයි තියෙන ප්‍රහේලිකාව සවනසන්න එතන ඒක පුද්ගලික මතයක්. ඒ පුද්ගලික මතයක් දැම්මට පස්සේ අර ආර්ය න්‍යාය අවබෝධ කරගන්න තියෙන අවස්ථාව නැතු වෙනවා. එතකොට අර අපි දන්නා පරිදි ස්වාමීන් වහන්සේ වදාළ විදිහටම අපි දකිනවා අවිජ්ජාපච්ච සංඛාර. ඒක තමයි මම දැන් අපි සරණ යන මේ ධර්මයේ සරණ යනවා කියන්නේ මහත්තයා හරි ප්‍රඥාවන්තව සිද්ධ කරන ප්‍රඥාවන්තයින්ගේ වැඩක්. ඒක මේ ධර්මයේ පොඩ්ඩක් අහලා මේක උපාදානය නිසාම මේක වෙනවා කියලා අපිට නිකන් කටි කතා මේක ගහලා දාන්න පුළුවන්. නමුත් ආර්ය න්‍යාය තුල අපි ගත්තොත් මේ ලෝකේ කාට හරි ජරා මරණ සිද්ධ වෙන්නේ ඉපදීම නිසා. මේ මොහොතේ වෙන සිදුවීමක මේ මොහොතේ කවුරු හරි ජරාවටපත් වෙනවා නම් ඒත් ඉපදීම නිසා. දැන් මරණය සම්බන්ධයෙන් අපි ගත්තොත් මරණ සතියේ බුදුරජාණන් වහන්සේ මරණ සතිය වඩන හැටි උගන්ලා තියෙනවා. ඒක කියනවා ගන්න හුස්ම හෙලන් ඉස්සෙල්ලා මැරෙන්න පුළුවන් කියනවා. එතකොට හෙලපු හුස්ම ආපහු ගන්න ඉස්සෙල්ලත් මැරෙන්න පුළුවන් කියනවා. එහෙනම් මේ මොහොතේ මරණයට තියෙන අවස්ථාව තියෙනවා. එහෙම නැතුව මේ දැන් කියන්නේ මේ මොහොතේ අපි මෙරි යන කතාවක් නෙමෙයි. එතකොට දැන් මේ මොහොතේ හුස්ම ගන්නවා අපි ඒ ගන්න හුස්ම හෙලන් ඉස්සෙල්ලා මැරෙන්න පුළුවන් කියනවා. එතකොට මේ මොහොතේ හුස්ම හෙලනවා හෙලපු හුස්ම ආයේ ගන්න ඉස්සර වෙලා ආයෙ මැරෙන්න පුළුවන් කියන්නේ මේ එතකොට අප්‍රමාදී වෙන්න කියනවා මේ ලෝකේ යම්සාක් සත්‍යෝ ජරාවට මරණයටපත් වුණා නම් පත් උනේ ඉපදීම නිසා. ඒක තමයි ජාතිපච්චය ජරා මරණන්ති ඥාන. ඊළඟට තියෙනවා භවපච්චය ජාතිති ඥාන. ඒතකොට යම්කිසි කෙනෙක් උපදිනවා නම් උපදින්නේ භවය නිසාය කියලා ඥානයක්. මේක බොහොම ලස්සනට විස්තර කරලා තියෙනවා සංයුත්ත නිකායේ අபிසමය සංයුක්තයේ කියවන්න. අபிසමය සංයුත්ත නිකායේ බොහොම ලස්සනට ඥානවත්තු කියලා සූත්‍ර දේශනාවක් තියෙනවා. මේ ඥානවත්තු සූත්‍රය බොහොම ලස්සනට පෙන්වා දෙනවා. ඉතින් මේක ඉක්මවා ගියොත් කවුරු හරි ඒක ශාස්ත්‍රීය ශාසනය ඉක්මවා යන්න මහන්සි ගන්නවා. මේකේ තියෙන්න ඕනේ ඒක නෙමෙයි. මං කිව්වේ මිනිස්සුන් අපි අමාරු දාන්න ඕනේ බොරු කතා කියලා. ඒකේ අපිට වමනා කරන්නේ අපිට විග්‍රහ කරන්න අමුතුවෙන් දෙයක් නැහැ. බුදුරජාණන් වහන්සේ සම්පූර්ණ විග්‍රහ කරලා තියෙන්නේ. උන්වහන්සේ පරිපූර්ණ වූ ධර්මයක් දේශනා කරලා තියෙනවා. ඒතර අපිට මේකේ අඩුපාඩු හදන්න දෙයක් නැහැ. අපිට තියෙන්නේ සරණ යන්නයි. එතකොට මේ සරණ යන නිහතමානී නැති ප්‍රශ්නයන් ගොඩක් අයට තියෙන්නේ. එතකොට මේ ඊට පස්සේ එනවා මේ භවපච්චය ජාතිති ඥාන. එතකොට උපදින්නේ භවයේ ප්‍රත්‍යයෙන් කියලා යට ඥානයක් තියෙන්න ඕනේ. ඒ ඥානය ආйти වෙන ඥානවත් වලට ඊළඟට තියෙනවා උපාදානපච්චය භවෝති ඥාන. උපාදාන හේතුව භවය හට ගන්නවා කියන ඥානයක් තියෙන්න ඕනේ. එතකොට දැන් මෙහිම බලන අතරේ පටිසම්පාද න්‍යාය ඊට පස්සේ තව තැනක තියෙනවා සාරිපුත්ත මහ රහතන් වහන්සේ දේශනා කළා යෝ ධම්මං පස්සති සෝ පටිච්ච සමුප්පාදං පස්සති කියලා මට මතක හැටියට ඔක තියෙන්නේ මහා හත්තිපදෝපම සූත්‍රය. එතකොට ඒකේ මේ සාරිපුත්ත මහ රහතන් වහන්සේ විස්තර කරනවා යම් කිසි කෙනෙකුගේ ඇස බිඳී නැද්ද? ඒ ඇසට පේන රූප ඇස් හමුවට පැමිණිලා ඇස බිඳිලා නැහැ. ඒ කියන්නේ ඇස හොඳයක්. නමුත් ඊළඟට තියෙනවා ඇස් හමුවට රූප පැමිණිලා ඇද්ද? ඒතර ඇසත් හොඳයි රූපත් හොඳයි. නමුත් විඥානේ පහළ වීමක් නැද්ද? ඒ වෙනකන් ඇස රූපේ පේන්නේ නැහැ කියලා. ඒතර යම් වෙලාවක ඇස නොබිඳුනේ ඇසක් තියනවාද? ඇස් හමුවට රූපයක් පැමිණෙනවාද? ඇසේ ඊට අනුකූල විඥානය පහළ වෙනවාද? එබඳු ඌවහුගේ යම් රූපයක් ඇද්ද? ඒ රූප ප්‍රදාන ස්කන්ධයයි. එබඳු ඌවහුගේ යම් වේදනාවක් ඇද්ද? ඒ විඳීමක් ඇද්ද? ඒ වේදනා උපාදාන ස්කන්ධයයි. එබඳු ඌවහුගේ යම් හඳුනා ගැනීමක් ඇද්ද? ඒ සංඥා උපාදාන ස්කන්ධයයි. එබඳු ඌවහුගේ යම් චේතනා පහළවීමක් ඇද්ද? එය සංඛාර උපාදාන ස්කන්ධයයි. එබඳු ඌවහුගේ යම් විඥානයක් ඇද්ද? විඥාන උපාදාන ස්කන්ධයයි. ඒතකොට මේ පංච උපාදාන ස්කන්ධ කියන කොටසයි පටිච්චසමුප්පාද කියන කොටසයි පටලව ගන්නේ නැතුව කරන්න දක්ෂ වෙන්න ඕනේ. දැන් ගොඩක් දුරට වෙන්නේ එතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ගොඩක් දුරට වෙන්නේ මේකයි කෙනෙක් පංච උපාදානස්කන්ධයයි පටිච්චසමුපාදය එකට ගලප ගන්න හදන එක පාට. මේ ගලප ගන්න හැදිල්ලෙන් තමයි අවුල ඇති වෙන්නේ. ඇයි යාට නිහතමානීව වෙනම මේක බෙනේ කරන්න බැරි? මොකද ඕකේ ස්වභාවයෙන් තවත් ඕකට එකතු කරන්න එකක් තියෙනවා. දැන් අපි දැක්කොත් එහෙම රූප වේදනා සංඥා සංකාර විඥාන කවම ඇයි විඥානේ අන්තිමට දාලා තියෙන්නේ කියන එකත් ඊට පස්සේ මෙතන බැලුවොත් එහෙම සංඥාව කියන එකත් අතරෙත් ලොකු ගැටුමක් තියෙනවා. දැන් සංඥාව කියන එක සමහර අයට කියන්නේ මේ හඳුනා ගැනීම. අරක තමයි
දැන් මේ විඥානය කියන එකෙන් අපි ගත්තොත් එහෙම මේ අපේ තියෙන ආයතන වලින් අපිට ඒක තේරුම් ගැනීමක් තියෙනවා. ඒ කියන්නේ දැන ගැනීම. ඒ කියන්නේ තිත්ත රසයක් තියෙනවා නම් අතන අපි දකිනවා යම් කිසි දෙයක් තියෙනවා. මෙතන ඒක අනුභව කිරීමෙන් දන්නේ ඒක තිත්ත රසයක් කියලා. නැත්නම් තිත්ත ගෙඩියක් හරි මොකක් හරි ඵලයක් තියෙන්න පුළුවන්. අන්න ওই දෙක අතරෙත් ඔය සංඥාවයි විඥානය අතරෙත් ලොකු ගැටුමක් තියෙනවා. ගොඩාක් පිට වෙන්නේ මේකයි. දැන් ගොඩක් අය දැන් අපි ගත්ත නිදාන සංයුත්තේ සම්පූර්ණ තියෙන පටිච්චසමුප්පාදය ගැන විග්‍රහය. ඉස්සල්ලා මේක ඊළඟ එක තමයි මේකේ තියෙන ගොඩක් වෙලාවට මේ පටලෝ ගන්නේ මේ කැමැත්තෙන්. ඒකෙන්නේ පටලවා ගන්නවා කියලා දැන් බුදුරජාණන් වහන්සේගේ විග්‍රහයක් තියෙනවා නම් ශ්‍රාවකෙක් හැටියට පොඩ්ඩක් ඒක ඉවසීමෙන් ප්‍රගුණ කරන්න ඕනේ. ඒකෙන් දැන් පටිච්චසමුප්පාදන ගැන තියෙනවා ඒකේ විග්‍රහ කරන්නේ ආර්ය න්‍යාය ගැන තේරුම් ගැනීමටයි. එතකොට ඒක ආර්ය න්‍යාය ගැන තේරුම් ගත්තාම ඒකේ තියෙන වාසිය තමයි සම්පූර්ණ පටිච්චසමුප්පාදය තුල තමයි සක්කාය දිට්ඨිය බිඳෙන්නේ. මොකද සක්කාය දිට්ඨියේ තියෙන පංච උපාදානස්කන්ධය කෙරෙහි. එතකොට පටිච්චසමුපාදේ හොඳට යා නෝනෙන් මෙනෙහි කළොත් දැන් පටිච්චසමුපාදේ හරියට හරලා ගත්තොත් එයා ඒ පටිච්චසමුපාදය තුල පංච උපාදානස්කන්ධයේ ක්‍රියාකාරීත්වය තමයි විග්‍රහ වෙන්නේ. හැබැයි ඒක පටිච්චසමුපාද න්‍යාය තුලින්ම බලන්න ඕනේ. ඒ කියන්නේ දැන් අපි ගත්තොත් ජරා මරණ. දැන් මම කියන්නේ දැන් ජරා බුදුරජාණන්සේ විස්තර කරනවා කතමංච බික්කවේ ජරා. මහණෙනි ජරාව කියන්නේ කුමක්ද? ජරා ජීර්ණතා ඛණ්ඩිච්ඡම් පාලිච්ඡම් වලිත්තචතා ආයනෝ සංහානි ඉන්ද්‍රියානම් පරිපාකෝ අයං උච්චති බික්කවේ ජරා. ජරා විස්තර කරනවා මහණෙනි ජරා යන කුමක්ද? ජරා යන දිරීමට පත්වීමක් ඇද්ද? දිරණ බවක් ඇද්ද? ඊළඟට දත් ආදී කැඩී බිඳී යන බවක් ඇද්ද? ඊළඟට ඇඟපත රැලි වැටෙන බවක් ඇද්ද? කෙස් පැලි දිරා යාමක් ඇද්ද? ඉදීමක් ඇද්ද? වැටීමක් ඇද්ද? ආයුෂයාගේ පිරිහීමක් ඇද්ද? මේ තමයි ජරා. එතකොට මේක කවුද දේශනා කළේ? ශාස්ත්‍රුන් වහන්සේ. දැන් අපි කවුද? ශ්‍රාවකයෝ. ඇයි අපිට නිහතමානීව මේ ශාස්ත්‍රුන් වහන්සේගේ වචන පිළිගන්න බැරි? මෙතනනේ මේ ප්‍රශ්නේ තියෙන්නේ. එහෙස. රහතන් වහන්සේලා පිළිගත්තා නම් සාරිපුත්ත මහ රහතන් වහන්සේත් මේ මොකද්ද මේ බුදුරජාණන් වහන්සේ ගැන බුද්ධ දේශනා විග්‍රහ කිරීමේදී සාරිපුත්ත මහ රහතන් වහන්සේත් ඒක මේ විදිහට උපුටා දක්වනවා නම් සතිපට්ඨාන සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ ඒ විදිහට උපුටා දක්වනවා. සාරිපුත්ත මහ රහතන් වහන්සේත් ඒ විදිහටම උපුටා දක්වනවා නම් අනිත් රහතන් වහන්සේලාත් ඒ විදිහට උපුටා දක්වනවා නම් ඒ කාලේ අය අද අපිට බැරි. අය අපිට නිහතමානී වේක උපුටා දක්වන්න බැරි. මේ මාන්නය පිළිබඳ ප්‍රශ්නයක් නේ තියෙන්නේ. අපේ අර්ථකථනයක් වෙනවා. එතකොට අපි අර්ථකථන දීලා අපි අවබෝධ වුණා වගේ පෙන්වන්න නැතුව අපි සරණ ගියා නම් මේ ධර්මයේ ලේසිනේ. එතකොට මේ සරණ ගියපු ධර්මයේ මට මතකයි මේ සරණ යනවා කියන එක හරි දුර්ලභ වැඩක්. එක දවසක් මට මතකයි එක දවසක් කෙනෙක් කතා කරගෙන ඉඳි මට කිව්වා මේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන උන්වහන්සේගේ වදාළ පමණින් පිළිගන්න එපා කියලානේ. මං කව උන්වහන්සේ වදාළ පමණින් පිළිගන්න එපා කියලා අපිට කියලා තියෙනවා නම් ඔයා කියන එක මං කොහෙත්ම පිළිගන්නේ නැහැ කියලා. මොකද අපි තවත් කෙනෙක් කියන එක කොහෙත්ම පිළිගන්න ඕනේ නැහැ නේද? ඒත් උන්වහන්සේ කිසිම දවසක මානෙනි මම කියන එකක් පිළිගන්න එපා කියලා කිසි බුද්ධ වචනයක් නැහැ. ඒ අර කාලාම සූත්‍රයේ පටලෝගෙන. ඉතින් ඒ වගේ මේකේ තියෙන්නේ මහත්තයා මම තේරුම් ගත්තී ඉස්සෙල්ලා අපි ඉවසීමෙන් පටිච්චසමුප්පාදය ඒ කියන්නේ ආර්ය න්‍යාය අවබෝධ කරගන්න මහස ගන්න ඕනේ. අර ස්වාමීන් වහන්සේ කිව්වා වගේ ඒක වෙන් කළා හඳුනා ගන්න ඕනේ. ඉන්ද්‍රියන්ගෙන් වෙන් කළා ආර්ය න්‍යාය. ආර්ය න්‍යාය වෙන් කළා. ආර්ය න්‍යාය කියන්නේ ඉමස් බින් සති ඉදන් හොති මොකද මේ ඇති කල්ලි මේ වේ. මේ නැති කල් ඒ කියන්නේ ජරා මරණ හටගන්නේ ඉපදීම නිසා කියලා බුදුරජාණන් වහන්සේ වදාලා. ඒ විදිහට මතක තියාගත්තාම හරිනේ. ජරා මරණ හටගන්නේ ඉපදීම නිසා බුදුරජාණන් වහන්සේ වදාලා. ඉපදීම හටගන්නේ භවය නිසා බුදුරජාණන් වහන්සේ වදාලා. භවය හටගන්නේ උපාදාන නිසා බුදුරජාණන් වහන්සේ වදාලා. මේ විදිහට ගත්තා නම් හරිනේ. උපාදාන හටගන්නේ තණ්හාව නිසා බුදුරජාණන් වහන්සේ වදාලා. තණ්හාව හටගන්නේ විඳීම නිසා බුදුරජාණන් වහන්සේ වදාලා. විඳීම හටගන්නේ ආයතන හය නිසා බුදුරජාණන් වහන්සේ වදාලා. ආයතනය හටගන්නේ නාම රූප නිසා බුදුරජාණන් වහන්සේ වදාලා. නාම රූප හටගන්නේ සංස්කාර නිසා බුදුරජාණන් වහන්සේ වදාලා. සංස්කාර හටගන්නේ අවිද්‍යාව නිසා බුදුරජාණන් වහන්සේ වදාලා කියලා පාඩම් කරගත්තා නම් හරිනේ. මොකද මහත්තයා මේකේ වැරදීමක් සිද්ධ වෙන්නේ මෙන්න මෙතන. මේ ධර්මයේ අධ්‍යයනය කළ යුතු ක්‍රමයක් තියෙනවා. ඒක ධර්මයේ විස්තර කරනවා සුතා, දතා, වචසා පරිචිතා, මනසානුපෙක්ඛිතා, දිට්ඨිය සුප්පටි විද්‍යා කියලා. ධර්මය අවබෝධ කිරීම පිණිස ප්‍රධාන වශයෙන් කරුණු දෙකක් ඕනේ. පරතෝ ഘോഷ ප්‍රත්‍ය. ඒ කියන්නේ බාහිරින් අහන්න ලැබිය යුතුයි. යෝනිසෝච මනසිකාරෝ. නුවණින් මෙනෙහි කිරීම විය යුතුයි.
දැන් අපි ගත්තොත් සුතා, දතා, වචසා පරිචිතා, මනසානුපෙක්ඛිතා, දිට්ඨිය සුප්පටිවිද්දා කියන මේකෙන් තුනක් අයිති පරසෝගත ප්‍රත්‍යයට. ඒ කියන්නේ ඒ පරතෝගෝස ප්‍රත්‍යයෙන්. ඒ කියන්නේ සුතා කියන අහන්න ඕනේ. ඒ අහපු දේ ඒ ආයුරින් දරා ගන්න ඕනේ. දතා. ඒ දරාගත්තු දේ වචනයෙන් පුරුදු කරලා තියෙන්න ඕනේ. වචසා පරිචිතා. එතකොට මේ ටිකම අයිති අවබෝධයට නෙමෙයි. මේකයි ස්මරණයට. එතකොට ඒකයි මතක ශක්තියටයි. දැන් අපි ගත්තොත් අපි කියන මං කිව්වේ ජාතිපච්චා ජරා මරණන්ත ඥානං. ඔන්න අපි සූත්‍රයෙන් කියුවා දරාගත්ත වචනෙන් ප්‍රගුණ කරලා තියෙනවා. ඔන්න ඔය ටික තියෙනවා දැන්. දැන් ඒක නුවණින් මෙනෙහි මනසානුපෙක්ඛිතා. ඔන්න යෝනිසෝ මනසිකාරය වුණ තැන. ඒ නුවණින් මෙනෙහි කරනකොට ඒක Tamanටම ප්‍රත්‍යක්ෂ වෙනවා. ඒකාන්තම බුදුරජාණන් වහන්සේ වදාළේ සත්‍යයක්. දිට්ඨිය සුප්පටිවිද්දා දෘෂ්ටි පිරිසිදු වෙනවා. එතකොට මේ ක්‍රමයට ධර්මය හදාරන්න නැතුව අපි නිකන් පොඩ්ඩක් මෙනෙහි කළා ඊට පස්සේ කාගේ හරින් අහගෙන ඊට පස්සේ මේක ගලප ගන්න ගියොත් මේ අවිද්‍යා සහගත වැඩපිළිවෙල තුල නාම රූපුනි හැදෙන විදිහට හැදි යනවා. ඒක තමයි ශානස්. තමන් ගලපන විදිහට. තමන් ගලප ගන්න විදිහට ගලපි යනවා. අර මොකද ඔය වගේම එකක් තමයි මම හිතන්නේ ස්වාමීන් වහන්සේ අපිට ඒතා පැහැදිලිවම අපිට පෙන්වුවේ අර විඥානයේ පිහිටීම හැම එකෙම පිහිටලා තියෙනවා කියලා. රූප වේදනා සංඥා සංකාර විඥාන. දැන් ඒක නිසා තමයි දැන් අපි කිව්වොත් දැන් රූප වේදනා සංඥා සංකාර විඥාන කියන එක අන්තිමට දාලා තියෙන්නේ බුදුරජාණන් වහන්සේ. අන්තිමට හටගන්න නිසා නෙමෙයි සියල්ලට ප්‍රධාන නිසා. සියල්ලට ප්‍රධාන නිසා. එතකොට සියල්ලට ප්‍රධාන නිසා කියන කාරණේ අපි ඒක තේරුම් ගන්න ඕනේ. ඒක සියල්ලට ප්‍රධාන නිසා කියලා තේරුම් ගන්න නැතුව විඥානයක් උපද්දවන්න නැතුව ඉන්න කෙනා ඒක විහිළු කතාවක්. ඒ කවදාවත් කරන්න බෑ. මොකද බුදුරජාන් වහන්සේ දේශනා කළා තියෙනවා යම් තාක් දුක ඇද්ද මේ සියල්ල ස්පර්ශයේ ප්‍රත්‍යයෙන් කියනවා. ඒ ස්පර්ශයේ ප්‍රත්‍යයෙන් කියන විඥාණයෙන් තියෙනවානේ. ඒතකොට විඥාන දුකට අයිති නැති එකක්ද? එතකොට මේ ඒ නිසා අනික මේ පංච උපාදානස්කන්ධය කියන එක ගැන ඛණ්ඩ සංයුක්ති කියලා වෙනම සූත්‍ර 100 ගණනාවක් තියෙනවා. ඒ පංච උපාදානස්කන්ධයන්ට අයිති සූත්‍ර තමයි අපි අර කලින් කියා දුන්නේ බීජ සූත්‍රය. ඒ වගේ තියෙනෝනේ පේන පින්ඩූපම සූත්‍ර මේ වගේ දේශනාවල බුදුරජාණන් වහන්සේ මේ පටලවිල්ල කරගෙන තිබ්බ විඥානය සහ සංඥාව අතර සොයනවාස. ඒකත් සංඥාවක්. එතකොට මේකෙන් උත් වෙන්නේ අපිට එකක්ම තමයි කියලා. අර විඳීම කියන එක පොඩ්ඩක් මගේ ඇරලා ගිහින්. ඒ කියන්නේ විඥාන දැන් මේකේ වෙලා තියෙන්නේ මහත්තයා දැන් අපි විඥානය කියලා එකක් හොයන්න ගියොත් අපිට විඥානය කියලා එකක් හොයන්න බෑ සංඥාවකින් තොරව. එතකොට සංඥාවකින් තොරව හොයන්න බෑ. එතකොට යා සංඥාව විඥානය දෙක වෙනස තේරුම් ගත්තේ නැත්නම් ඒක තේරුම් ගන්න තියෙන බුද්ධ වචනය තුලින් අපිට තේරුම් ගන්න වෙන ක්‍රමයක් නැහැ. දැන් අපි ගත්තොත් අපි විඥානයේ මගේ විඥානයේ කොහොමද කියලා බලන්න බෑ. විඥාන කියා කොහෙන් බැලුවත් එයාට හඳුනා ගන්න තියෙන සංඥාවකින්මයි. වෙන ක්‍රමයක් නැහැ මේක හඳුනා ගන්න. එතකොට සංඥාවෙන් හඳුනාගෙන අතරකින් තේරුම් ගන්න. ඔව්. එතකොට ප්‍රඥාවෙන් තමයි අපි තේරුම් ගන්න. අපි ප්‍රඥා විඥාන අපි එක දවසක් අපි තෝරලා දුන්නානේ. එතකොට ප්‍රඥාවෙන් තමයි තෝරගන්න තියෙන්නේ. මොකද අපි ප්‍රඥාව තියෙන්න ඕනේ සංඥාවත් විඥානයත් අතර වෙනස හඳුනා ගන්න. මොකද සංඥාව තියෙන්නේ ස්පර්ශයේ ප්‍රත්‍යයෙන්. විඥානේ තියෙන්නේ නාම රූප ප්‍රත්‍යයෙන්. එතකොට මේක පටලව ගන්න හොඳ නැහැ. එතකොට ස්පර්ශයේ ප්‍රත්‍යයෙන් සංඥාව හට ගන්නවා කියන එකත් නාම රූප ප්‍රත්‍යයෙන් විඥානේ හට ගන්නවා කියන එකත් අතර සෑහෙන බරපතල විග්‍රහයක් තියෙනවා. ඒ නාම රූපිකම් පස්සේ වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර පහම නාම රූප. සතර මහා ධාතුන් හටගත්තු දේ රූප. ඒතර මේ සියල්ලෙන්ම තමයි විඥානයේ ක්‍රියාකාරීත්වය තියෙන්නේ. ඒතර අරවා එකක් ගන්න මෙන්ගෙන් වශයෙන් තේරුම් ගන්න ඕනේ. මේ හැම එකක්ම ඉලක්ක කරලා තියෙන්නේ. මම ඒකයි කිව්වේ එදත් කිව්වේ අපගේ භාග්‍යවතුන් වහන්සේ මේ හැම දෙයකින්ම ශ්‍රාවකයාට දේශනා කරලා තියෙන්නේ මේ ප්‍රශ්න හදාගෙන අවුලුලා අරක කොහොමද මේක කොහොමද කී විචිකිච්ඡාවෙන් වාසය කරන්න නෙමෙයි. ඒ ඔක්කොමයි විචිකිච්ඡාවටනේ. සැකේ තියෙන තාක්කල් Tamanට හොයාගන්න බෑනේ මේක කොහොමද කරන්න කියලා. සැකේ එකක් නීවරණයක්. ඒ වගේම සංයෝජනයක්. නීවරණයක් වශයෙන් ධර්ම මාර්ගයට පුළුවන් තරම් බාධා කරනවා සැකේ. ඒ වගේම මේ සසර බැඳ තබලා තියන්න උපකාරී කරනවා සැකේ. ඒතර සැකයෙන් ඈතර කරන්න නම් බුද්ධ දේශනා තියෙන කොහොමද? කතං කති අරක කොහොමද මේක කොහොමද කියන එක නට තමයි කතං කති කියන්නේ. කතං කති ඥානපතාය සික්ඛේ. කතං සැකේ උපදින එක්කෙනා හැමතිස්සෙම කරන්න ඕනේ ඥානපතයක ඥාන මාර්ගයක හික්මෙන්න ඕනේ කියනවා. ඒ ඥාන මාර්ගය තමයි පටිච්චසමුප්පාදේ විස්තර වෙන්නේ. ඒතර ඒකේ විස්තර කරනකොට දැන් සැකයක් ආවොත් තමයි Taman තුල සැකයක් තියෙනවා නම් තමයි තව කෙනෙකුට සැකයක් උපදවන්න පුළුවන්.
Taman තුල සැකයක් නැත්තම් ලෝකෙ කිසි කෙනෙකුට සැකයක් උපද්දවන්න බෑ. එතකොට Taman තුල තියෙනවා නම් ස්වාධීන අවබෝධයක්, ස්වාධීන විග්‍රහයක්, ස්වාධීන වටහා ගැනීමක් මේ ගැන බාහිර කෙනෙකුට කොහොමද සැකයක් උපද්දවන්න පුළුවන් වෙන්නේ? Tamanගේම විචිකිච්ඡාව වෙන්නේ, Taman දුක් විඳින්නේ. Tamanගේම සැකේනේ Taman දුක් විඳින්නේ. ඒ නිසා ඒ සැකේ පිටින් නැතුව ශ්‍රද්ධාවට පිටින්න බැරි. ශ්‍රද්ධාවේ පිටියම හරිය පුදුම විදියට සහනයක් තියෙනවා. ඒ උපාදානයක් හැටියටත් මේක එකතු කරන්න පුළුවන් එතන ඒක තමයි. ශ්‍රද්ධාව ඇති කරගත්තාම අපිට හරිය පහසුවෙන් මේ ධර්ම කරුණු මෙනෙහි කරගන්න පුළුවන්, ධර්ම කරුණු විග්‍රහ කරගන්න පුළුවන්, තෝරගන්න පුළුවන්. හරිය පහසුයි ඒක. මොකද ඒකට තමයි බුදුරජාන් වහන්සේගේ බුද්ධ දේශනා බලද්දී දැන් අපිට බුද්ධ දේශනා පිළිබඳ අපිට මිම්ම තියෙනවනේ. මිම්ම තමයි රාගය, ద్వේෂය, මෝහය ප්‍රහාණය කිරීම ඉලක්ක කරගෙන තියෙන්නේ. බුද්ධ දේශනාව. ඒතර රාගය, ద్వේෂය, මෝහය ප්‍රහාණය කර ගැනීම ඉලක්ක කරගත්තු දේශනාවක් නේ තියෙන්නේ මේ ලෝකේ. එතකොට ඒක බුද්ධ දේශනාව. එතකොට බුද්ධ දේශනාව කියලා ආධාරල වාදයකට එනවා නම් කවදාවත් ඒක රාග, ద్వේෂ, මිලක්කේ පිණිස හේතු වෙන්නේ නැහැ. ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ මහණෙනි වාද විවාද පිණිසවත් මේ ධර්මය ඉගෙන ගන්න එපා කියනවා. කියනවා මේ ඒ කාලේ තිබුණ ගොඩක් විශ්ල කළා නවාංග ශාස්ත්‍ර ශාසනය කියලා සුත්ත, ගෙය්‍ය, වේයාකරණ, ගාථා, උදාන, ඉතිඋත්තක, ජාතක, අබ්බුද්ධම, වේදල්. මේ නවාංග ශාස්ත්‍ර ශාසනයවත් වාද විවාද පිණිස ඉගෙන ගන්න එපා මහණෙනි. එතකොට ඒක සර්පයාගේ නැට්ටෙන් ඇල්ලුවා වගේ කියනවා. සර්පයාගේ නැට්ටෙන් ඇල්ලුවොත් ඒ අල්ලපු පුද්ගලයාම විනාශ කරනවා කියනවා. ඒ කියන්නේ වාද විවාද පිණිස අපි ධර්ම කාරණා කතා කළොත් ඒකෙන් ඒ වාද විවාද පිණිසම ඒ ඇවිලි යනවා මිසක් සංසිඳෙන්න උපකාරී වෙන්නේ නැහැ. දැන් ආර්ය අෂ්ටාංගික මාර්ගය විස්තර කරන්නේ චක්කුකරණී, ඥානකරණී, උපසමාය, අභිඥාය, සම්බෝධාය, නිබ්බානාය, සංවත්තිති කියලා ඒ එකක්වත් වෙන්නේ නැහැ. වාදයකින් වෙන්නේ නූපන් කෙලෙස් හටගන්න එක. උපන් කෙලෙස් වර්ධනය වෙන එක විතරයි. එතකොට සැකයකින් වෙන්නේ ඒකමයි. එතකොට ඒක නොවෙන්න නම් ශ්‍රද්ධාවට මෙන්න ඕනේ. ඒ කියන්නේ අපි ශ්‍රද්ධාවට මුල් තැනම දුන්නේ. මොකද ශ්‍රද්ධාවට පැමිණෙන්නේ නැතුව ඒක කරන්න බැරි නිසා. ඕකටම අල්ලා ස්වාමීන් වහන්සේ තවත් එකක් තියෙනවා මේ මට දැනගන්න මහා සමාදාන සූත්‍රයට සම්බන්ධව එකක්. මේ සයනස තවත් එකක් තමයි අර අපි පාරමී ගැන කතා කරපුවාම මේ මත්තෙන් උත් යම් කිසි දෙයක් තියෙනවා පොඩි එකක් අහන්න. දැන් මෛත්‍රී බෝසතුන් ඉන්නවා. දැන් මෛත්‍රී බෝසතාණන් වහන්සේ දැන් දැන් තියෙන ප්‍රශ්නයක් මෙන්න මෙවැනි ප්‍රශ්නයක් අහලා දැන් හේතුව ඵලය තියෙනවා නම් දැන් බුදුන් ඊළඟට මෛත්‍රී මේ බෝසතුන් හැටියට ඇවිල්ලා දැන් මෙතනට ඊළඟට එන ගෞතම බුදු සාසනයෙන් පසුව හට ගන්න මොකද්ද හේතුව සහ ඵලය කියන එක. එතනට එන්නේ ඒ කියන්නේ ඒක ධර්මතාවයක්. මේ ලෝකේ තියෙනවා බුද්ධ විෂය කියලා එකක්. ඒකයිත් බුද්ධ විෂයට. බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා බුද්ධ විෂය, කම්ම විපාක, ඊළඟට ලෝක විෂය, චිත්ත විෂය මාන්නේ මේවා ගැන හිතන්න යන්න එපා කියනවා. ඒක ඉවර කරන්න බෑ කියනවා හිතලා. දැන් හොඳටම උදාහරණයක් ගත්තොත් මේ බුදුරජාණන් වහන්සේගේ මහා ධර්මස්කන්ධය තුල ඊළඟට මේ ආශ්චර්ය අద్భుත ධර්ම විනය තුල උන්වහන්සේගේ එකම ප්‍රකාශයයි තියෙන්නේ මෛත්‍රී බුදුරජාණන් වහන්සේ ගැන. චක්කවති සීනාද සූත්‍රය. චක්කවති සීනාද සූත්‍රයේ තියෙන්නේ මේ ලෝකේ මේ කාලයක් ගිහිලා මේ මිනිසුන්ගේ ආයුෂ පරිහානියටපත් වෙලා ඊට පස්සේ දවස් 7ක මේ ආයුධ වර්ෂාවක් වැහැලා ඊට පස්සේ මිනිස්සු බොහොම ස්වල්පයක් ජනකාන ඉතුරු වෙලා ඒ කියන්නේ විශාල නර සංහාරයක් වෙලා ඒ ස්වල්පයේ මේ දුස්සීල භවයේ ආදීනෝ තේරුම් අරගෙන සිල් රකින්න අරන් ක්‍රමක්‍රමයෙන් ආයුෂ වර්ධනය වෙලා ගිහිල්ලා මිනිසුන්ගේ ආයුෂ 84000 වෙච්ච කාලෙක කේතුමති කියන දඹදිව රාජධානියේ මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙනවා කියලා විස්තර වෙනවා. එතකොට මේකේ මම හිතුවානස් දැන් අර ප්‍රශ්නේ හැටියට අහන්නේ දැන් එතන තියෙන හේතුව සහ ඵලය මොකක්ද විග්‍රහ කරන්නේ මේකයි. ඒ විස්තරය කරලා මහණෙනි මෙහෙම ආනන්ද ස්වාමීන් වහන්සේගේ ආනන්දේ මෙහෙම වෙනවා. ඊරවස කියනවා ඒ නිසා ආනන්දය අත්දීපා විහෙරත අත්සරණ අනඤ්‍ය සරණ. ඒ නිසා තමා පිළිසරණ කරගෙන වාසය කරන්න වෙන එකක් පිළිසරණ වාසය කරන්න එපා. එතකොට ධම්මදීපා ධම්මසරණ අනඤ්‍ය සරණ. එතකොට ඒක ඒ දේශන අවසන් වෙච්ච ගමන් උන්වහන්සේයි තමා පිළිසරණ කරගන්න ධර්ම පිළිසරණ කරගන්න කියලා කියන්නේ. අර වගේ එකකට හිත පිටුවා ගන්න අවශ්‍යතාවය නැහැ කියන එකයි ඒ කියන්නේ. එහෙම කියලා බුදුරජාණන් අනික මේ අතීත බුදුවරු නිතර පහළ වෙන්නේ නැහැ.
දැන් අපි ගත්තොත් බුදුරොන්ගේ ඉතිහාසයේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා මින් 91 කල්පයකට පෙර විපස්සී බුදුරජාණන් වහන්සේ පහළ වුණා. එතකොට විපස්සී බුදුරජාණන් වහන්සේගේ යුගය ඉවරුණාට පස්සේ ආයේ 60 කල්පයක් බුදුරු නැහැ. හේතුවක් තියෙනවා හේතුවක් නෑ ඒක තමයි ඒක අපිට හොයන්න තේරෙන්නේ නෑ. ඒක බුද්ධ සම්පූර්ණ කිරීමක් නෙවෙයි. බුද්ධ විශේෂයට අටුවාටික සපයන්න ගින් අපිට අමාරු වැටෙන්නේ. මොකද ඒක අර්ථකථන මම කියන්නේ ඒකයි මහත්තයා මේ අපේ ධර්ම අපි තේරුම් ගන්න ඕනේ. අපේ ධර්ම ඒ කියන්නේ අඩු ගානේ අපි සෝතාපන්න වෙන්නවත් මහසි ගන්නෙ නැතුව මේ බුද්ධ විශේෂයකට අභියෝග කර කර ගිහලා කිසි පළක් නැහැ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ අනික බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා අර මේ බැක්ටීරියා වනයේකට ගිහිල්ලා සීන්සපා කියන සූත දේශනාවේ බැක්ටීරියා කොළ පොඩ්ඩක් අතට අරන් කියනවා මහණෙනි මම මේ බැක්ටීරියා වනාන්තරයේ කොළද වැඩි මේ අතේ තියෙන කොළද වැඩි ස්වාමී භාග්‍යතුන් වහන්සේ අතේ තියෙන කොළ ඉතා ස්වල්පයි මේ වගේ නෙමේ වනාන්තරයේ හරියට කොළ තියෙනවා මහණෙනි මට මේ වගේ ඇතිවෙච්ච අවබෝධය නමුත් මම දේශනා කළා තියෙන්නේ මේ වගේ පොඩ්ඩක් කියනවා. ඒතර දේශනා කරපින් බාහිර වෙලා උන්වහන්සේ දේශනා විස්තර වශයෙන් දේශනා නොකරපු එකක් ගැන අපි අර්ථ විස්තර කර කර හිටියොත් මම හිතනවා අපි බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දේශනාව පිළිබඳව තේරුම් ගන්න පුළුවන් ප්‍රඥාවන්තයන්ගේ ගොඩට ආйти වෙන්නේ නැහැ. මොකද බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන මහණෙනි ඔබ එකතු වුණාට පස්සේ සාකච්ඡා කරනවා නම් මේ ධනයි දුක්ඛාරය සත්‍යයයි කියලා සාකච්ඡා කරන්න කියනවා. භාග්‍යවතුන් වහන්සේගේ ධර්මයේ ගැන මේ දුක්ඛ සමුදයාරි සත්‍යය කියලා සාකච්ඡා කරන්න කියනවා. මේ දුක්ඛ නිරෝධයයි සාකච්ඡා කරන්න. දුක්ඛ නිරෝධගාමිනී ප්‍රතිපදා කියලා සාකච්ඡා කරන්න කියනවා. මොකද අනිත් එක තමයි දැන් හොඳම උදාහරණයක් අරක දැන් අපි ගත්තොත් බුදුරජාන් වහන්සේ අනාගතය පහල කරලා තියෙනවනේ දැන් අනාගතයේ මෛත්‍රී බුදුරජාන් වහන්සේ පහල වෙනවා කියලා. දැන් එතනින් මේ කතාව තුළ අපිට හිතා ගන්න පුළුවන් හරි මෛත්‍රී බුදුරජාන් වහන්සේ පහල වෙනවා. එහෙනම් ඊළඟට පහල වෙන බුදුරජාන් වහන්සේ මෛත්‍රී බුදුරජාන් වහන්සේ විසින් ප්‍රකාශ කරාවේ. අපි දන්නේ නැහැ නේද? එහෙනම් අපිට වැදගත් වෙන්නේ ශ්‍රාවකෙවරට මේ සතර අපායට දොරටු විවෘත කරගෙන ඉන්න සාමාන්‍ය මිනිස්සයා අපිට වැදගත් වෙන්නේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ අවබෝධ කරේ සිත පහදා ගැනීමනේ. දැන් ශ්‍රද්ධාව විස්තර කරන්නේ කොහොමද? ශ්‍රද්ධාති තථාගතස්ස බෝධි තථාගතයන් වහන්සේගේ අවබෝධය කරේ හිත පහදවාගෙන විශ්වාස කිරීම. එතකොට දැන් මාත්‍ය දැන් අපි ගත්තොත් මේ හේතුවක් නිසා බුදුවරේ පහළ වෙනවා කියන කාරණේ මේ අපිට තේරෙන්නේ නැති එකක්. ඒ කියන්නේ ඒක අයිති වෙන්නේ මං කියන්නේ ඒක එක්තරා ධර්මතාවයක්. කාලාන්තරයක් ගියාට පස්සේ සිද්ධ වෙන කලාතුරකින් සිද්ධ වෙන දෙයක්. දැන් අර විපස්සී බුදුරජාන් වහන්සේගේ පස්සේ 60 කල්පයක් බුදවරු නැහැ. ඒ 60 කල්පයකට පස්සේ පහළ වුණා සිකී වෙස්සබෝ කියන බුදුරජාන් වහන්සේලා දෙනමක් එක කල්පේ. ඊට පස්සේ 30 කල්පයක් බුදවරු නැහැ. ඊට පස්සේ මේ මහා භද්‍ර කල්පය ආවා. මේ මහා භද්‍ර කල්පේ කකුසඳ කෝණාගම කාශ්‍යප ගෞතම අනාගතයේ මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙනවා. දැන් එකපාරේ දැන් බලන්න හිතලා අනුවිත කල්පයකට පෙර එක බුදුරජාණන් වහන්සේ නමයි. 60 කල්පයක් බුද්ධ ශූන්‍යයි. බුදුවරු නැහැ. 60 කල්පයකට පස්සේ බුදුවරු දෙනමයි. 30 කල්පයක් බුදුවරු නැහැ. බුදුවරු 5 නමයි. අපි දන්නවද මේ බුදුවරු 5 නම පහළ වුණාට පස්සේ කල්ප කීය බුද්ධ ශූන්‍යද කියලා? ඒතර අපි ඕක හොයන්න කල්පනා කරනවා මේ දර බුදුරජාණන් සරද ගියා අපි අයිති ඉන්නේ ප්‍රඥාවන්තයන්ගේ ගණයට නෙමෙයි. අපි අයිති වන්නේ මෝඩයින්ගේ ගණයටයි. ඒක හේතුවසා ඵලයේ වැඩි. ඒ මෝඩයින්ට වාද කර කර ඉන්න පුළුවන් ඕන තරම්. මෝඩේ වාදී අනුසස් වෙනවා මිසක් අවබෝධයට යමක් හොයන්නේ නැහැනේ. දැන් හැමතිස්සෙම මෝඩ මිනිස්සයා හදන්නේ Tamanට යමක් විශේෂයෙන් අවබෝධ වුණා කියලා අනිත් අයට ප්‍රකට කරවන්නනේ. ඒක මෝඩයාගේ ලක්ෂණයි. එතකොට ප්‍රඥාවන්තයාගේ ලක්ෂණය ඒක නෙමෙයි. අවබෝධ කරන්න ඕනදී මේකයි කියලා පෙන්වන එක මිසක් Tamanට අවබෝධ වුණා කියන එක නෙමෙයි. එතකොට අපි ප්‍රඥාවන්ත හැටියට කරන්න ඕනේ බුදුරජාණන් වහන්සේ සරණ යන්න, ධර්මයේ සරණ යන්න, ශ්‍රාවක සංඝයා සරණ යන්න කියන එකයි. කොටින්ම අපි එදා කතා කළේ අර මොකද්ද මේ බුදුරජාණන් වහන්සේගේ එක දේශනාවක තියෙනවා ඒක තියෙන්නේ චතුරාර්ය සත්‍ය ගැන විස්තර කරන සත්‍ය සංයුත්තේ. සත්‍ය සංයුත්තේ තියෙනවා මහණෙනි ඇඳිවතට හෝ හිසට හෝ ගිනිගත් පිට කළ යුතු කුමක්ද කියනවා භාග්‍යවතුන් වහන්සේ කළ යුත්තේ ඇඳිවත හෝ කෙස් වැටිය හෝ නිවා ගැනීම පිණිස වහා වෑයම් කිරීමයි. මහණෙනි ඇඳිවතට හෝ කෙස් වැටියට හෝ ගිනිගත් පිට ඒද නොමෙනෙහි කොට අවබෝධ නොකළ
ආර්ය සත්‍ය අවබෝධ කිරීමට වෑයම් කළ යුතුයි කියනවා. ඒබඳු ධර්මයේ දේශු ශාස්ත්‍රඥ වහන්සේගේ ධර්මය අහලා අපි ශාස්ත්‍රඥ වහන්සේලා මනින්න කල්පනා කරන්න ගත්තොත් මේක අපේ ප්‍රඥාව පිළිබඳ විශාල දුර්වල අඩියකටපත් වීමක් කියලයි අපි ඒක තේරුම් ගන්න තියෙන්නේ. දැන් අපි ගත්තොත් මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට ඇවිදින්නත් ඒ දේශනා කරපු ධර්මයේ තුල මිනිස්සු පටපට ගාලා ධර්මය අවබෝධ කළේ කොහොමද? ඒ මිනිසුන්ට එකපාරට මේ මිනිසුන්ගේ ප්‍රඥාව ගොඩක් තිබුණා. ඒ ප්‍රඥාව නිසා ඒකුනේ වර්තමාන මිනිස්සුන්ට ප්‍රඥාව නැහැ. දැන් වර්තමාන මිනිස්සුන්ට තියෙන ගොඩක් විට මහත්ය මේ වත් කණ්ඩ පින තියෙනවා. අඳුමක් ඇද ගන්න වාහනයක් යන්න පින. නමුත් මේක තේරෙන්නේ නැහැ මේක කොච්චර తాවකාලිකද කියලා. අපි මේ ලෝකේ ඉන්නේ අටෝලා වගේ තියෙන නිකන්. කොයි වෙලාවෙ මේ ක්‍රමේ කඩාගෙන වැටෙයිද දන්නේ නැහැ. එතකොට මේ ක්‍රමේ කඩාගෙන වැටුනොත් අපිට මොකක්ද ඉතුරු වෙන්න තියෙන්නේ? එතකොට අපිට උපකාරී වෙන්නේ බුදුරජාණන් වහන්සේගේ තෙර හිත පහදවාගෙන මේ භයානක වූ සසරක් කියලා තේරුම් අරගෙන මේක හරි භයානක එකක් අපිට තේරෙන්නේ නැතුණාට. ඒ කියන්නේ චතුරාර්ය පටිසම්පාද ගැන ගමු. මහා නිදාන සූත්‍රයේ පටිසම්පාදයේ ආනන්ද ස්වාමීන් වහන්සේ වදාළනේ අනේ භාග්‍යතුන් වහන්සේ මට නිකන් මේක පැහැදිලි වගේ තේරෙනවා පහසුයි ලේසි වගේ තේරෙනවා. ආහා ආනන්ද එහෙම කියන්න එපා කිව්වා. මේ මිනිස්සු ඔක්කොම නිකන් ගුලා ගුණ්ඩික ජාතා. ඒ කියන්නේ මේ අර මේ රෙදි වියන තැනක කැදේ දාපු නූල් ගොලිය වගේ කියන අවුලෙන් අවුලටපත් වෙලා කියනන්නේ පටිසම්පාදේ දන්නේ නැති නිසා. දැන් අදම අපිට ඒක තේරුණා සොයනාස කරපු විශ්ලේෂණය අපිට ඒක තේරුම් ගන්න. මේ පටිසම්පාදේ නොදන්න බවමනේ මේ වෙලාව කියලා. ඒ බඳු දේශනාවක් අහලා පටිසම්පාදේ දැනගන්න ඕනක හිත පහල කරගන්නේ නැහනේ. අනේ අපිටත් එහෙනම් ඒක වෙලා නේද? අපිට මේ පටිච්චසමුප්පාද දැනගන්න එක කොච්චර හොඳයිද කියලා හිත පහල කරගන්න නැතුව ඒකත් අර නූල් බෝයට වඩා අවුලක් කරගන්නවා. ඒ අවුල කරගන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ කෙරේ තියෙන හිත පහදවා ගන්න තියෙන බැරිකම නිසා. හිත පහදවා ගත්තොත් හරි ලේසි. මං කිව්වේ ඒක කාටවත් සැකේ උපද්දවන්න බෑනේ අපිට. අපිට කාටවත් බෑ Tamanට සැකේ උපද්දවන්න Taman තුල සැකයක් නැත්තම්. සැක හට ගන්න ස්වභාවයකින් නම් ඉන්නේ පියවර පාසා සැක හට ගන්නවා. වචනයක් පාසා සැක හට ගන්නවා. මොකද සැකේ හට ගන්න ස්වභාවයෙන් එයා ඉන්න නිසා. එහෙනම් අපිට තියෙන දැන් අපි ගත්තොත් අර මං කිව්ව දැන් අපි තෙරුවන් සරණ යනවා. තෙරුවන් සරණ පිටලා ඉන්න. දැන් ඔන්න අපි ආසරණ වෙනවා. මොකක් හරි ප්‍රශ්නයක් වෙනවා කියලා. වෙන ආගම් වලට අපි හරව ගන්න පුළුවන් මොකද? අපි ධර්මයේ තුල පැහැදිලිව නැති නිසානේ. දැන් හොඳම උදාහරණයක් මහත්තයා බුදුරජාන් වහන්සේගේ ඒ කාලෙ වෙච්ච එකක් තියෙනවා. අපි කලිනුත් කිව්වද මන්ද ඒක අර කුෂ්ඨ රෝගියෙක් හිටිය සුප්‍රබුද්ධ කුෂ්ඨ කියලා. ඒක න හිඟන මිනිස්සෙක්. අපේ වැඩසටහන් තුල මේ කියලා නෑනේ. එයා මේ කුෂ්ඨයක් හැදිලා හිටිය ඇඟේ සනීප වෙන්නේ නැති. ඉතින් මෙයා අමාරුවෙන් ජීවත් වෙච්ච කෙනෙක් එහෙමෙන් මේ මොනවා හරි මිනිස්සුන්ගෙන් අසරණාගෙන් ඉල්ලගෙන කාලා ජීවත් වෙච්ච මිනිසෙක්. එතකොට මේ දවසක් මෙයා පාරේ යද්දි මෙයා දැක්ක සෙනග වගේක් වට වෙලා ඉන්නවා. දැන් ඒක මොනවා හරි කැම ටිකක් බෙදෙන තැනක් වෙන්නේ නැති කියලා මෙයා ගියා. යනකට බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරනවා. දැන් මෙයා කල්පනා කළා එහෙනම් මම මේ ආපු එකේ මමත් පැත්තකින් වාඩි වෙනා මේක අහන්න. බුදුරජාණන් වහන්සේ එක එක්කෙනාගේ හිත විමසලා බැලුවා අද කවුද මේ ධර්මයේ අවබෝධ කරගන්න කෙනා. බලෙන්නම් අර ඉන්න කුෂ්ඨ රෝගියා තමයි මේක අවබෝධ කරන්නේ. ඊට පස්සේ කල්පනා කළා බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කළා. අර කෙනා සෝතාපන්න වුණා. ඒ කියන්නේ සෝවාන් ඵලයටපත් වුණා. කවුද මේ කුෂ්ඨ රෝගියා? එතකොට මේ කුෂ්ඨ රෝගියා ඊට පස්සේ බුදුරජාණන් වහන්සේට බොහොම සරණ ගිහිල්ලා බොහොම පින් දීලා භාග්‍යවතුන් වහන්සේ මට මේ ධර්මය අවබෝධ වුණා මම සරණ යනවා කියලා බොහොම සන්තෝෂෙන් මෙයා පිටත් වුණා දැන්. දැන් අර බඩගින්න කතාවල් ඔක්කොම අමතකයි. දැන් එතකොට සග්දේතු මේ මිනිස්යාගේ වෙච්ච චිත්ත විපර්යාසය මේ පරිවර්තනේ දැක්කා. දැකලා කල්පනා කළා මේ මිනිස්යාට අනාගතයේ කවුරු හරි හිඟන්නේක්ක කුෂ්ඨයෙක්ක කියලා බැන්නොත් ආර්යෝපාද සිද්ධ වෙනවා බයිනායට. ඒ ආර්යෝපාද සිද්ධ වෙන නිසා මේ මිනිස්සුන්ව බේරන්න ඕනේ. ආර්යෝපාද සිද්ධ නොවීම පිණිස. කියලා සද්දෙන්දි මේකට යම්කිසි උපායක් යෙදුවා. උපාය මොකද්ද? දැන් කුෂ්ඨ මේ වෙච්ච සුප්‍රබුද්ධ කුෂ්ඨි දැන් මෙයා කුෂ්ඨ රෝගියා යනවා පාරේ යනවා. යනකොට මේ දිව්‍ය වස්ත්‍රාභරණයන්ගේ දිලිහි දේවතා කෙනෙක් මෙයා ඉදිරියට ආවා. ඇවිල්ලා කිව්වා මේ පින්වත ඔබට අද භාග්‍යතුන් වහන්සේ මොන ගැහුණාද? මොන ගැහුණා කිව්වා. භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු ධර්මයේ තුල මොකද්ද තිබුණේ කියලා ඇහුවා. මේ ධර්මයේ තුල මම ඉගෙන ගත්තේ මේ සියල්ල අනිත්‍යයි. දුකයි, අනාත්මයි කිව්වා.
එතකොට මෙයා කියනවා පින්වත මා ඔබට සතරමා නිධානය දෙමි. ඔබ මෙය කියාගෙන යන්න. භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු ධර්මයේ දේශනා කළාට අනිත්‍යයි කියා අනිත්‍ය නැත. දුකයි කියාගෙන ගියාට දුකක් නැත. අනාත්මයි කියාගෙන ගියාට අනාත්ම නැත කියලා කියාගෙන යන්න කිව්වා. ආත්මයි තියෙන්නේ කියලා කියාගෙන යන්න මම ඔබට සකල වස්තුව දෙනවා කිව්වා. දැන් බලන්න අවබෝධ වෙච්ච කෙනාගේ තියෙන වටිනාකම. මෙයා කෙලින්ම අහනවා නීච පුද්ගලය. මාවැනි භාග්‍යවතුන් වහන්සේ සරණ ගියපු ශ්‍රාවකයෙක් ඉදිරියේ තොපෝසි එසේ කියන්නේ කෙසේද කියලා අහනවා. දෙවියන් නොපෙනී ගියා. ඊට පස්සේ දැන් පළවදා මෙයා ඇවිල්ලා ආයිත් අර ඇරමිටික ගාව ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ ගාව වාඩි වෙලා දැන් සෙනඟ ගොඩේ මෙයා කියන භාග්‍යවතුන් වහන්සේ මට ඊයේ හරි වැඩක් වුණානේ. මම මේ උතුම් ධර්මයක් අහලා ශ්‍රවණ කළා ගියපස්සේ දෙවි කෙනෙක් වෙලා මට කිව්වා නෙමෙයි අනිත්‍යයි කියලා විශ්වාස කරන්න එපා. අනිත්‍යයි සැපයි ආත්මයි කියන්නේ මම ඔබට වස්තුව දෙන්නම් කියලා කිව්වා. මං දෙවියන්ට හොඳට කිව්වා කම්පිරෙන්න කියලා කිව්වා. එතකොට මේකෙන් අනිත් සියලු දෙනාට තහවුරු වුණා මෙයා සෝතාපන්න ශ්‍රාවකෙක් කියලා. ඊට පස්සේ කවුරුත් එයාට ගරු සැලකිලි දක්වන්න පටන් ගත්තා. එතකොට දැන් බලන්න මේ අවබෝධ වෙච්ච එක්කිනාගේ තියෙන කුෂ්ඨ රෝගේ එයාගේ නැතිබරිකම එයාට අදාළ නැහැ. ඒක අදාළ නැහැ. දැන් මේ තකරන් තාඩුවක් දුන්නාම රස්සාවක් දුන්නාම පුංචි ගානක් දුන්නාම මේ පිටි පැකට් එකක් දුන්නාම ඕන දෙයක් කරන්නේ මොකද? එහෙනම් මොකේද මේ ප්‍රශ්නේ තියෙන්නේ? තෙරුවන් සරණේ නොපිහිටීමේ ප්‍රශ්නේ තියෙන්නේ. එහෙනම් අපිට මනුෂ්‍යයන් කෙරේ අනුකම්පාවක් තියෙනවා නම් ගෞතම බුදුරජාණන් වහන්සේ සරණ යන සැලැස්සුවා නම් එයාට තේරුම් යනවා ගෞතම බුද්ධ ශාසනය තුල තමයි Tamanට පිළිසරණ කියලා. එහෙම කෙනෙක් කිසි දවසක Tamanගේ සරණ අතාරින්නේ නැහැ. ඒ සරණ අවබෝධ කරගන්නවා. දැන් සරණ කියලා කියන්නේ පිළිසරණ, පිහිට, රැකවරණය. මේ රැකවරණේ මේ බත් මුලකින් දෙන්න බෑ. මේ රැකවරණේ පිටි පැකට් එකකින් දෙන්න බෑ. මේ හාල් සේරුවකින් පොල් ගෙඩියකින් දෙන්න බෑ. දැන් අපි කියමු වෙන ආගමක කෙනෙක් ඇවිල්ලා හාල් සේරුවකේ පොල් ගෙඩියකුයි දීලා එයාව ආගමට ගන්නවා කියමු. අපි යන්න ගහලා මෙහෙනවා. අපි හාල් සේරු දෙකකුයි පොල් ගෙඩි හතරකුයි දෙනවා කියලා දෙනවා. ඒකට යා මෙතනට එනවා ආපහු. ඊට පස්සේ අපි යාට ඒකට අර ආගමෙන් ආය කියනවා මෙහෙනවා. අපි වට හාල් සේරු හතරක් දෙන්න. පොල් ගෙඩි 16ක් දෙන්නම් කියලා. ඒකට ආය එතනට යනවා. අපි යාට කියනවා හාල් ගෝණියක් දෙන්න ඉවර කරන්න පුළුවන්ද මේක? මේක ඉවර කරන්න බෑ. මොකද වෙන ආගමකින් දෙනවා නම් බඩ මුට්ටු ඒක තීරම තමයි ආගමේ ප්‍රඥාව පිළිබඳ වැඩ පිළිවෙලක් නැහැ. එතකොට මිනිස්සුන්ගේ තියෙන ස්වභාවික අවශ්‍යතාව විශාල කළ පෙන්වීම තුලත් මිනිසුන් අසරණ කරන්න පුළුවන්. දැන් මිනිසුන් තිල ඔයාට කණ්ඩ නෑ නේද? ඔයාට බලන්න කෙරෙන්නේ නෑ නේද? ඔයාට ආදරයෙන් කතා කරන්න කෙරෙන්නේ නෑද කියලා ඉවට පස්සේ අවිද්‍යාව සහගත මනස තියෙන මිනිස්සු එක පාට නැමිලා යනවා එතනට. ඒ සෝන. එහෙම තමයි හුඟක් ඒක වෙලා තියෙන්නේ. එතකොට මොකද වෙන්නේ? එහෙම එකපාරට නැමිලා ගියාට පස්සේ මේ මිනිස්සු පොඩ්ඩක් සතුටු කරලා මොන හරි දීප ගමන් අර ලදබල ඊට පස්සේ ආනවා පන්සලෙන් කළාද ඔයාට මේ බෞද්ධයෝ ඉන්නවා, ව්‍යාපාරිකයෝ ඉන්නවා, මහා පින්කම් කරනවා, ඔයාගේ බඩගින්න දැක්කද කියලා අහනවා. ඉතින් අර මොඩමර්සි ඒක ඇත්ත කියනවා. නමුත් හරියට තිසරණ ගැන යට අවබෝධයක් තිබ්බනම් එයා ඍජු පිළිතුරක් දෙනවානේ මට සරණ තියෙනවා කියලා. මට පිළිසරණ තියෙනවා කියලා. දැන් ඔකට හොඳ මේකක් තියෙනවා මහා ධම්ම සමාදාන සූත්‍රය. මහා ධම්ම සමාදාන සූත්‍රයේ තියෙන මහත්යා බුදුරජාන් වහන්සේ වදාලා මහණෙනි මේ මිනිස්යාට බොහෝ සෙයින් මිනිස්යාට සත්වයාට ආසාවක් තියෙනවා කැමැත්තක් තියෙනවා ඉෂ්ඨකාන්ත මනාපූ දේවල් ඇති කරගන්න අනිෂ්ඨ අකාන්ත අමනාපූ දේවල් බැහැර කරන්න. එයා කැමැතින් ඉන්නවා ආසාවෙන් ඉන්නවා. ඒ කියන්නේ දුක් කරදර කම් කටළු නැති කරගන්නත් සැප ඇති කරගන්නත්. නමුත් ආශාවකින් හිටියට එයා දන්නේ සේවනයේ ඒ වෙනුවෙන් සේවනයේ කළ යුත්තේ මොකද්ද කියලා. සේවනයේ නොකළ යුත්තේ මොකද්ද දන්නෙත් නැහැ. භජනයේ කළ යුත්තේ මොකද්ද දන්නෙත් නැහැ. භජනයේ නොකළ යුත්තේ මොකද්ද දන්නෙත් නැහැ. මේ නිසා මොකද වෙන්නේ මෙයා මේ ප්‍රාර්ථනාව තිබ්බට සේවනයේ නොකළ යුතු දේ සේවනයේ කරනවා. සේවනයේ කළ යුතු දේ අත්හරිනවා. භජනයේ කළ යුතු දේ භජනය කරන්නේ භජනය කළ යුතු දේ භජනය කරන්නේ භජනය නොකළ යුතු දේ භජනය කරනවා. එතකොට මොකද වෙන්නේ? දුක් වූ අමනාප වූ අකාන්ත වූ අනිෂ්ඨ වූ දේවල් Tamanට හට ගන්නවා. ඒක බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහණෙනි මේ මිනිස්සු පුරුදු කරන දේවල් අතර ක්‍රම කියනවා 4ක් කියනවා. එකක් කියනවා මෙලොවත් එයා දුකසේ වාසය කරනවා මරණින් මත්තේ දුක්ඛිත ලෝකයකට යනවා. තව එක්කෙනෙක් කියනවා මෙලොව සැපසේ වාසය කරනවා මරණින් මත්තේ දුක්ඛිත ලෝකයකට යනවා. තව කෙනෙක් ඉන්නවා මෙලොව දුකසේ වාසය කරනවා මරණින් මත්තේ සැප ලෝකයකට යනවා. තව කෙනෙක් මෙලොව සැපසේ වාසය කරනවා මරණින් මත්තේ සැපසේ වාසය කරනවා. ඒකේ දේශනා කරනවා මෙලොව දුකසේ වාසය කරනවා කියන්නේ මොකද්ද?
මහණෙනි තව කෙනෙක් ඉන්නවා මෙයා දුකසේ සතුන් මරීමේ ජීවිකාව ගෙවනවා. දුකසේ ජීය සතුටක් නැහැ. සාමාන්‍ය මිනිසෙක් විදිහට සතුටක් තියෙන්න ගහගෙන කොහොම හරි කරගෙන යනවා. ඒතර හොරකම් කරන කෙනා දුකසේ කරන්නේ. බයෙන්, තැති ගැනීමෙන්, හොරෙන් හිතේ ගැස්සීමෙන් තමයි හැමතිස්සෙම යාට ජීවත් වෙන්න තියෙනවා. ඊළඟට වැරදි කාම සේවනයෙන් රසාව කරන කෙනෙක් ඉන්නේ දුකසේ ඒක කරන්නේ. බයෙන්, තැති ගැනීමෙන්, හොරෙන්, රහසෙන් ඇඟියන්ක කරන්නේ. බොරු කියමින් ජීවත් වෙන කෙනෙක් ඉන්නවා. එයාත් දුකසේ කරන්නේ. ඊළඟට මත්පැන් මද්ද්‍රව්‍ය විකුණමින් ඉන්න ජීවිතේ මේ කරමින් ඉන්නවා. ඒක බොන කෙනෙක් දුකසේ යා කරන්නේ. මේ තව කෙනෙක් ඉන්නවා කේලම් කියනවා. එයාට සතුටක් නැහැ අරුබුද හත කරනවා. දුකසේ වාසය කරනවා මේ විදියට වාසය කරමින් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මම දුකසේ ජීවත් වෙනවා. දුකසේ ජීවත් වෙලා මරණින් මත්තේ නිරේ උපදිනවා කියනවා. එතකොට එයා ඒ දුකටම යනවා කියනවා. දුකෙන් දුකට යනවා. ඊට පස්සේ දුකෙන් සැපට. තව කෙනෙක් ඉන්නවා එයා සත්තු මරනවා. හැබැයි සැපසේ වාසය කරනවා. සතුන් මරලා. තව කෙනෙක් ඉන්නවා හොරකම් කරනවා. හොරකම් කරලා හොඳට කොමිස් ගහලා හොඳට ඉන්න යාන වාහන තියාගෙන සැපසේ වාසය කරනවා. තව කෙනෙක් වැරදි කාම සේවනය කරගෙන හොඳට සැපසේ වාසය කරනවා. බොරු කියාගෙන, කේලම් කියාගෙන, පරුස වචන කියාගෙන සැපසේ වාසය කරනවා. ඊළඟට හිස් වචන අනුන්ට හිංසා පීඩා කරගෙන සැපසේ වාසය කරනවා. ඒ සැපසේ වාසය කරනවා කියන මෙලෝ මරණින් මත්තේ නිරේ කියනවා. එතකොට යා මෙලෝ සැපසේ වාසය කරනවා මරණින් මත්තේ නිරේට යනවා. තව කෙනෙක් ඉන්නවා මෙලෝ යාට බොහොම අමාරු ජීවත් වෙන්න. එතකොට යා මොකද කරන්නේ? දුකසේ වාසය කරනවා. මෙලෝ දුකසේ ඒ කියන්නේ ප්‍රාණඝාතයෙන් වෙන් වෙලා වාසය කරනවා. ප්‍රාණඝාතයෙන් වෙන්වීම නිසා දුකක් තියෙනවා. දුකසේ යාට ප්‍රාණඝාතي කරා නම් සැපසේ වාසය කරන්න පුළුවන්. යා ඒක අතහැරලා දුකසේ වාසය කරනවා. හොරකම් කරා නම් සැපසේ වාසය කරන්න පුළුවන්. යා හොරකම් නොකර දුකසේ වාසය කරනවා. වැරදි කාම සේවනයේ යෙදුණා නම් සැපසේ වාසය කරන්න පුළුවන්. වැරදි කාම සේවනයේ නොයේදී දුකසේ වාසය කරනවා. බොරු කිව්වනම් සැපසේ වාසය කරන්න පුළුවන්. බොරු නොකිය සැපසේ දුකසේ වාසය කරනවා. කේලම් කිව්වනම් ප්‍රයෝජනෙ ලැබෙනවා. කේලම් නොකිය දුකසේ ඉන්නවා. හිස් වචන කිව්වනම් ප්‍රයෝජනෙ ලැබෙනවා. හිස් වචන නොකිය දුකසේ ඉන්නවා. පරස වචන අපි කියන කෙනෙක් කියනවා මේ අරකට ගිහිල්ලා බැලලා වරින් මං කියා කරේ දෙන්නම් කියලා. එයා ගන්නේ නැහැ. ඒක නොකර ඉන්නවා දුකසේ. එතකොට එයා දුකසේ වාසය කරනවා. අනුන් සතු දේවල් තමා සතු ඒවා කියලා හිතන්නේ නැතුව දුකසේ වාසය කරනවා. අනුන්ට ඊර්ෂ්‍යා කරන්නේ නැතුව දුකසේ වාසය කරනවා. එයා සම්මා දිට්ඨියකින් ඉන්නවා. මේව කරන්න හොඳ නෑ. මේවා පව්. මේවා අකුසල් කියලා. හැබැයි දුප්පත්ය. දුකසේ වාසය කරනවා. ඒ දුකසේ වාසය කළාට මරණින් මත්තේ සුගතිය යනවා කියනවා. එතකොට මෙලෝ දුකසේ වාසය කරනවා. පරලෝක මත්තේ සුගතිය යනවා කියනවා. මේ සුගතිය කියන්නේ මේ මනුස්සකාමයේ වගේ එකක් නෙමෙයි. ඒ කියන්නේ දැන් අපි ගත්තොත් චාතු මහරජකේ මනුස්ස ලෝකේ අවුරුදු 50ක් චාතු මහරජකේ එක දවසයි. මනුස්ස ලෝකේ අවුරුදු 100ක් තවතිසාවේ එක දවසයි. මනුස්ස ලෝකේ අවුරුදු 200ක් යාමේ එක දවසයි. මනුස්ස ලෝකේ අවුරුදු 400ක් තුසිතේ එක දවසයි. මනුස්ස ලෝකේ අවුරුදු 800ක් නිම්මාන රතේ එක දවසයි. එතකොට බලන්න දිවි ලෝකේ සුගති සැප කොච්චර දීර්ඝව තියෙනවද? එතකොට මේ ඔක්කොම අහිමි කරනවා මේ ජීවිතයේදී අවබෝධින් තොරව වාසය කරන කෙනෙක්. බුදුරජාණන් වහන්සේ දේශනා කළ සමහර කෙනෙක් ඉන්නවා මෙලෝ සැපසේ වාසය කරනවා. ඒ කියන්නේ අර සියල්ලේමත් වෙන් වෙලා ශීලාදී ගුණ ධර්ම ආරක්ෂා කරන් සැපසේ වාසය කළා මරණින් මත්තේ සුගතියේ උපදිනවා කියලා. එතකොට අපිට පේනවා මේ දුප්පත්කම නිසා නම් කෙනෙක් කියන්නේ ඒක මං හිතන්නේ අපිට තේරෙන හැටියට දුප්පත්කම නිසා නෙමෙයි මේ යන්නේ අවබෝධය නැතිකම නිසා. ඒ කියන්නේ දැන් අපි ගත්තොත් දුප්පත්කම නිසා මිනිස්සෙක් ආගම වෙනස් කරනවා කිව්වොත් ඒක මං හිතන්නේ ඒක මනුස්ස වර්ගයාට ගැළපෙන්නේ නැති කතාවක්. ඊළඟට දුප්පත්කම දඩමීමා කරගෙන තව කෙනෙක් ආගමකට හරව ගන්නවා කියන්නේ මනුස්සයාට ගැළපෙන්නේ නැති කතාවක්. කොටිම දැන් මම කියවනේ දැන් මම වකුගඩුවක් දන් දුන්න කියලා. ඒ වකුගඩුව දන් දුන්නෙත් වෙන ආගමක කෙනෙකුට. මට බොහොම ලේසියෙන් මේ පිරිසව බෞද්ධ කරගන්න තිබ්බා. ඒ බඳු අවස්ථාවකත් ඇයි අපි කරන්නේ නැත්තේ? අපි බලන්නේ ප්‍රඥාව දෙන්නමයි. ප්‍රඥාවෙන්ම තෝරගන්න ඕනේ නිසා. මොකද ප්‍රඥාවෙන් තෝරගත්තොත් එයා නිරන්තරයෙන් මෙතන රැඳිලා ඉන්නවා. දැන් අපි ආධාරයක් කරනකම් අපි උදව්වක් කරනකම් නම් එයා ඒ ආගම පවත්වන්නේ. ඊට වඩා වැඩි ආධාරයක් දීපකම ඒ ආගම මාරු කරන ඊළඟකට. ඒක නෙවෙයි ඒකේ ස්වභාවය. පොඩ්ඩක් ගන්න වැඩිපුර දුන්නාම ඒක මෙහාරිනවා. බුදුරජාණන් වහන්සේ හිවක් නැහැ. ඉන්ද කීලුපම සූත්‍රය කියලා සූත්‍රයක් තියෙනවා. ඉන්ද කීලුපම සූත්‍රය. ඒකේ තියෙනවා බුදුරජාණන් වහන්සේ දේශනා කළ යමෙක් චතුරාර්ය සත්‍ය අවබෝධ කරයිද එයා ඉන්ද්‍රකීලයක් වගේ කියනවා. පොළවේ ගැඹුරට කැන සාරා සිටුනද ඉන්ද්‍රකීලයක් වගේ කියනවා. චතුරාර්ය සත්‍ය අවබෝධ නොකළ යමෙක් ඇද්ද
ඒක නා පරඬැලක් වගේ කියනවා. ඉතින් මේ පරඬැල්නේ මේ හේට මෙහෙට යන්නේ. එතකොට හේට මෙහෙට නොයාපමණින් එයා පරඬැලක් නොවේ කියන්නත් බෑ. අපි කියමු තව කෙනෙක් ඉන්නවා ආගම වෙනස් කරලා නැහැ. නමුත් දෘෂ්ටි ජාලාවක ඉන්න අපිට එයාත් පරඬැලක්. එතන කොතනද ස්වාමීන් වහන්සේ උතර දැන් අපිට බලන්න පුළුවන් කොහෙද වැරදිලා තියෙන්නේ කියලා. දැන් බලන්න හිතලා රතන සූත්‍රي ගාථාව. යේ ආර්ය සත්‍යානි විභාවයන්ති ගම්බීර පඤ්ඤන සුදේශිතාන. දැන් ඒක එතකොට ගාම්භීර ප්‍රඥාවිත භාග්‍යතුන් වහන්සේ වදාළද ඒක ඒ දේශනාව තමයි අපිට උපකාරය. ඒක තියෙනකොම ඊළඟ එක තියෙන්නේ යතින්ද කීලෝ පටවෙන් සිතෝසියා චතුබ්බි වාචේබි අසම්පකම්පියෝ තතූපමං සප්පුරුෂං වදාමි යෝ ආර්ය සත්‍යානි අවෙච්ච පස්සති. ඒ යම් ආර්ය සත්‍ය ධර්මයේ අවෙච්ච පස්සති අවෙච්ච ප්‍රසාදයෙන් ඊතු දකීද ඒක නා ඉන්ද්‍රකීලයක් වගේ කියනවා. ඉතින් ඉන්ද්‍රකීලයක් වුණා නම් ඉවරනේ ප්‍රශ්නේ. එහෙනම් ඉන්ද්‍රකීලයක් වෙන්න බැරි මොකද මේ ගෞතම බුදුරජාණන් වහන්සේ වාතෑරීම. ගෞතම බුදුරජාණන් වහන්සේ අත්හැරපු තාක් අත්හැරපු සියලු දෙනාම ගත්තොත් එක එක දෘෂ්ටිවල ඉන්නේ. එක එක මතවල ඉන්නේ. එක එක දේවල් කර කර ඉන්නේ. මෙතන තමයි ස්වාමීන් වහන්සේ මම ආරම්භයේදීත් කිව්වේ මෙතන මේ තමයි මේ මෙතන ඔය විචිකිච්ඡාවටත් මුල වෙලා තියෙන්නේ ඔය අපිට අහන්න ලැබෙන දේත් හුඟක් දේවල් වල අපිට අවබෝධ කරගැනීමේදී හැකියාවක් ඒමට සාමාන්‍ය දැන් භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා වුණ ගත්තොත් එහෙම ස්වාමීන් වහන්සේද මෙතන මේ ඉදිරියට ගෙන යාමට යම් කිසි විදිහට උපදේශ අනුශාසන අන්න එවැනි වලදී ඔය හැරි එතනදී යම් කිසි මොකක් හරි පටලවිල්ලක් වෙලා තියෙනවා ස්වාමීන් වහන්සේ. පටලවිල්ල තමයි දෘෂ්ටිගතික වීම. ඊළඟට එක එක අයගේ සංසාර පුරුදු තියෙනවනේ. දැන් අපි ගත්තොත් දැන් බුද්ධ දේශනාවල පෙන්වා දෙනවා ධර්මයේ සමහර අය ඉන්නවා සමහර මත ගත්තාම ඒ දුප්පට නිස්සග්ගය. ඒ කියන්නේ ඒක අත්අර ගන්න බෑ. හොඳ හෝ නරකෝ මතයක් ගත්තොත් අත්අර ගන්න බෑ. ඒ කියන්නේ එච්චරම එයාගේ ditthi උපාදානේ බලවත්. තව කෙනෙක් ඉන්නවා සුප්පටි නිස්සග්ගය. එයා බොහොම පහසුවෙන් මේ මත අතාරිනවා. ඒතර මේ ධර්මයේ ගන්න පුළුවන් අර පහසුවෙන් අතාරින එක්කෙනාටයි. එයා හැමතිස්සෙම ප්‍රඥාව පාවිච්චි කරනවා. එයා ප්‍රඥාව පාවිච්චි කළේ නැත්තම් මොකද වෙන්නේ? යාට කවදාවත් මේ වමනා කරන කාරණේ අවබෝධ වෙන්නේ නැහැ. දැන් අර මම එක විස්තර කිව්ව ඒක එක්තරා මේ නෝන කෙනෙක් එයාගේ මහත්යාසනීය පිවිච්ච වෙලාවක ඉතින් එයා එක ඒවා අදහන්න පටන් ගත්තා. උන් සායි බබා අදහන්න පටන් ගත්තා. අනිත් දෙවිවරු අදහන්න පටන් ගත්තා. ඊළඟට වෙනත් ආගම් අදහන්න පටන් ගත්තා. අන්තිමට මහත්ය මැරුණා. ඒ කියන්නේ ජීවත් කළ දෙන්න කීකේ ඉල්ලීම් කළා හැමෝගෙම. ඊට පස්සේ මම මොකද කළේ මේ අදහපු ඔක්කොම පොලිමුණි තියලා පොල්ලක් කරන් ඔක්කොම කුඩු කළා. මට මේ එකක්වත් එපා කියලා ඒ ආගම් අතහැරියා. ඒතොර තේරුම මොකද්ද මේ අනිත්‍ය වෙන දේ අනිත්‍ය වෙන්න එපා කියලා මේ ලෝකේ කාගෙන් ඉල්ලුවත් හරියන්නේ නැහැ. ඒ අනිත්‍ය වෙන දේ අනිත්‍ය වෙලා යනවා. එතකොට දුක් වෙන දේ දුක් වෙනවා. අනාත්ම වෙන දේ කාටවත් කියලා ඒක ආත්මයක් බවට පත් කරන්න බෑ. ඒක අනාත්මමයි. එතකොට ඒක බුදුරජාන් වහන්සේ වදාළේ බුදුරජාණන් වහන්සේ පහළ වුණත් නැතත් තියෙන ස්වභාවයක්. මේ ලෝකේ අනිත්‍ය කියන ස්වභාවය. ඊළඟට මේ අනිත්‍යදී දුකට බවට පත් වෙන ස්වභාවය. ඊළඟට ඒක අනාත්මයි. ඒක කිසි කෙනෙකුට මේ පාලනය කරන්න බෑ ඒක. ඒතර මේක අවබෝධ වුණා නම් කොච්චර වටිනවද? දැන් ඕකටම හරිලන්න ස්වාමීන් වහන්සේ තවත් එකක් තියෙනවා ප්‍රශ්න. දැන් හුඟක් කට්ටියගේ අදහසක් තියෙනවා මේ කර්මය ගෙවි යන්න ඕනේ කියලා තමාට අවබෝධයකට ඒමට නම් ඒ කර්ම ඔක්කොම ගෙවි ගියාට පස්සෙ තමයි තමාගේ නිවන අත්පත් කරගන්න පුළුවන් වන්නේ කරපු කර්මයන් ඔක්කොම අහෝසි විය යුතුයි කියලා. දැන් ඒක එසේමද නැත්නම් ඒක එහෙම වෙයි කියලා හිතන්න අමාරුයි. මේ උදාහරණේ බලන්න මහත්තයා. බුදුරජාණන් වහන්සේගේ කාලේ එක තරුණයෙක් මහාන වුණා. ඒ තරුණයාගේ නම කුණ්ඩදාන. පැවිදි වෙච්ච දවසේ ඉඳලා මේ තරුණයාගේ පිටිපස්සෙන් ස්ත්‍රී රූපයක් පේනවා. එතකොට මේ ස්ත්‍රී රූපේ එකපාරට පේනවා එකපාරට පේන්නේ. එතකොට සංඝයා සැකකලා මේ දුස්සීල කෙනෙක් කියලා. සැකකල්ලා සංඝයා ගිහින් පැමිණිලි කළා කාටද අනේ පිරිසිතුමාට කියලා කිව්වා සිටුතුමනි මෙහෙම දුස්සීල භික්ෂුවක් ඉන්නවා අපේ මේ දෙවුරන් විහෙරට විශාල කැලලක් වෙන්න යන්න කියලා. ඊට පස්සේ භික්ෂු මේ අනාථපිණ්ඩික සිටුතුමා ඇහුවා මේ භාග්‍යවතුන් වහන්සේ වැඩ ඉන්නවද කියලා ඇහුවා. ඉතින් අර භික්ෂුන් වහන්සේ කිව්වා වැඩ ඉන්නවද? එහෙනම් කමක් නැහැ. ඒක විසඳගන්නයි කිව්වා. බලනකොට සද්දාව පිරිපිගේ වාසිය. ඊට පස්සේ මේ මම කියන්නේ මේ භික්ෂුන් වහන්සේලා පුතඥ භික්ෂුන් වහන්සේලා ටිකක්. ඊට පස්සේ මේ භික්ෂුන් වහන්සේලා
වැඩිය විසාකා හම්බ වෙනවා. ගිලක විසාකාට කිව්වා විසාකා මෑණියනි මෙන්න මෙහෙම ප්‍රශ්නයක් වෙලා මහා නින්දාවක් වෙන්න යන්නේ අපිට මෙන්න ගෑණියෙක් ඉන්නවා කියලා මෙන්න මෙහෙම පිටිපස්සෙන් යනවා කියලා. භාග්‍යවතුන් වහන්සේ වැඩ ඉන්නවද ස්වාමීනි කියලා. ඉන්නවා. එහෙනම් ඒක විසඳේ කිව්වා. දැන් බලන්න මේ අවබෝධ වෙච්ච අයගේ කලබලනේ ආයේ අපහාස කිරිලි නෑ, ගැරහිලි නෑ, මේ ඔක්කොම මේ අන්ධබල පුතඥ මිනිස්සුන්ගේ කෝලහලනේ තියෙන්නේ. ඊට පස්සේ දැන් බලන්න මේ කොසල් රජුරෝ රජ කෙනෙක් ඒ වගේම මාර්ගඵලලාභී ශ්‍රාවකයෙකුත් නෙමෙයි. කොසල් රජුරෝ ගාවටත් මේ පණිවිඩය අරගෙන හාමුදුරුවෝ ටික ගියා. අපිට බේර ගන්න බෑ, මෙයා යවා ගන්න ඕනේ. මේ අනාථපිණ්ඩික සිටුතුමාට ඒක විහාරි ගියෙත් නෑ, විසාකාට ඒක විහාරි ගියෙත් නෑ. අනේ රජතුමනි ඔබතුමාවත් බලලා මේකට මැදිහත් වෙන්න කිව්වා. මං එනවා මැදිහත් වෙන්නම් මේකට මම හරි විසඳුමක් බේරුමක් ඉපෑ කියලා කොසල් රජුරෝ දැන් ගියා. ගිහලා දැන් අර භික්ෂුන් වහන්සේ වැඩ ඉන්න කුටියට ගියා. ගිහලා කිව්වා ස්වාමීනි මම මේ පැත්ත බලන්නවා පොඩ්ඩක් කියලා. වැන්දි නෑ. දැන් අර තියෙනවා කතන්දරය අහලා තියෙනවනේ මේ වංචන හාමුදුර කෙනෙක් කියලා. දැන් වැන්දෙත් නෑ. ඊට පස්සේ දැන් රජුරු බැලුවාම රජුරන්ට එකපාරට පේනවා කුටිය ඇතුලෙන් ගෑණියෙක් ගියා. ඊට පස්සේ රජුරු කිව්වා ස්වාමීනි එළියට වඩින්න කිව්වා. දැන් ඔන්න එළියට වැඩියා. රජුරු ගිහලා බැලුවා කවුරුත් නෑ. ආපහු ආවා එළියට. ඇවිල්ලා කිව්වා ස්වාමීනි දැන් ඇතුළට වඩින්න කිව්වා. ඇතුළට වැඩියා. ආයෙ පේනවා. රජුරු කිව්වා ස්වාමීනි ආයෙ එළියට වඩින්න එළියට වැඩියා. රජුරු තේරුම් ගත්ත මේක අద్භූත ප්‍රශ්නයක්. මේක හැබැයි එකක් නෙමෙයි. රජුරු කියන අර හාමුදුරන්ට කියනවා ස්වාමීනි ඔබ වහන්සේ මේකට කම්පා වෙන්න එපා. ඔබ වහන්සේට මේ දොස්පරස් කිව්වොත් ඉවසන්න. ඔබ වහන්සේට පින්ඩපාතේ බෙදන්න මිනිස්සු කතාන්දර කිව්වොත් ඔබ වහන්සේ මාලිගාවට වටින්න හිටින්න ඉඳලා මම මාලිගාවෙම දාන දෙන්නම් කියලා අර හාමුදුරන්ට කියනවා ස්වාමීනි ඔබ වහන්සේලා කලබල වෙන්න එපා. මම ඒ හාමුදුරන්ට මාලිගාවෙන් දාන වන්දන්න ආරාධනා කළා. හාමුදුරු තවත් වෙන මේ බලාපන් රජාගේ හැටි. රජාත් මේ වැරදි පැත්ත ගත්තනේ කියලා. ඊට පස්සේ මොකද වුනේ? භික්ෂුන් වහන්සේලා බයින්ද ගත්ත මේ හාමුදුරන්ට මේ කුණ්ඩ දාන දුස්සීලයා කියලා. දැන් මේ හාමුදුරු පිරිසිදු සීලත් කෙනෙක්. එතකොට කුණ්ඩ දාන ස්වාමීන් වහන්සේ කිව්වා මම මේ දුස්සීල තමුන්නාසලා දුස්සීල කියලා සැරකලා. එතකොට භික්ෂුන් ගිහිල්ලා බුදුරජාන් වහන්සේට පැමිණිලා භාග්‍යතුන් වහන්සේ මේ කුණ්ඩ දාන ස්වාමීන් වහන්සේ අපි ඔක්කොටම දුස්සීලා කියලා බයිනවා කියලා. බුදුරජාණන් වහන්සේ කුණ්ඩ දාන ස්වාමීන් වහන්සේ රණ්ඩ ගහලා කියනවා කුණ්ඩ දාන මේ අනිත්‍යයට දුස්සීලා කිකේ බයින්න එපා. ඔබේ කර්මයක් මේ ඔබ විඳින්නේ. මේ කර්මයේ විඳින ගමන් මේ කර්මයට කරන්න දෙයක් නැහැ ඔබට. ඔබ මාර්ගේ වඩන්න කියනවා. එතකොට කුණ්ඩ දාන ස්වාමීන් වහන්සේ මේ වචනේ අහලා අර සංඝයාගෙන් එන අපවාද අනුම් බැනුම් කොහොම ඉවසගෙන මේ මාර්ගේ වඩන්න ගත්තා. මාර්ගේ වඩලා ඉවරගෙන අරහත්ත්වයටපත් වුණා යම් දවසක. අරහත්ත්වයටපත් වුණේ යම් දවසකද එදාට අර මේ පිටිපස්සෙන් ගියපු රූපේ නැතුව ගියා. ඒක කලින් පෙර ආත්මික කර්ම විපාකයක් ඒක. එතකොට අපිට පේනවා විපාකේ ගෙවෙනකන් ඉඳලා මාර්ගඵල ලැබුවා නෙමෙයි. විපාකේ විඳ විඳ මාර්ගේ වැඩුවා. එතකොට කවුරුහරි භාවයට එන්න සොයනස අරක අවබෝධ කරන්නලා එතනින් පියවරක් ගන්න ඕනේ නෑ. දෙක එකට යන්න බෑ කරන්න. ලෝකේ කාටවත් බෑ කරන්න ඒක. දැන් එහෙනම් ඒ කොහොමද විපාක මේ ඒකට සමහර විපාක එහෙමම තියෙනවා. දැන් ඒක තිබෙද්දිනේ මාර්ගෙ වැඩි. මාර්ගෙ වැඩි. එතකොට ඒක අහෝසි වෙනකන් අහෝසියක් නෑ. මාර්ගෙ වඩලා ඉවර වෙනකොටම විපාක ඉවර වුණා. ඒ විපාකෙත් ඒකම ඉවර වුණා. එතන ගෙවීමක් විපාකයක ගෙවීමක් විපාකෙ ගෙවි කියලා නෑ නේ. නෑ විපාකෙ ගෙවි ගියේ. ඒක නිසා තමයි අපි දැන් කලින් අපි කිව්ව බුද්ධ විෂය අචින්තයයි. කම්ම විපාකෝ අචින්තයෝ. බුද්ධ වචනේ දන්නේ නැති ප්‍රශ්නයක්මයි තියෙන්නේ. කම්ම විපාකෝ අචින්තයෝ. කර්ම විපාකත් අචින්තයයි. ඒතර අචින්තයෝ කර්ම විපාක පිළිබඳ දන්නේ බුදුරජාණන් වහන්සේ. ඉතින් උන්වහන්සේ තමයි ඒක පිළිබඳ හොඳින් කරුණු තේරුම් අරගෙන මොකද මේක සොයනස් ටිකක් අර අරිට එහා ගිහලා තිබා අහෝසි කර්ම වෙන කර්ම කටත්තා ඒවට අමතරව තමයි වෙන්නේ මේක ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන්නේ. දැන් ඒක වෙන්නේ ඒකනේ දැන් අපි ගත්තොත් රෝගී පුද්ගලෙක් කියනවා කියමු. එයා සනීප වෙනකන් හිටියොත් මාර්ගෙ වඩන්න. එයා සනීප නොවි මැරුණොත්. එයා දන්නේ නැහනේ දැන් අපි ගත්තොත් අපි රෝගී වෙනවා. දැන් අපි ගත්තොත් මහත්තයා රෝගී වෙන 100%ක්ම බලාපොරොත්තු වෙන්නේ නිරෝගී වෙන්නනේ. එතකොට රෝගී වෙන 100%ක්ම නිරෝගී වෙනවද? නෑනේ. සමහර අය රෝගයෙන් අත් මිදෙනවා. සමහර අයගේ රෝගී සනීප වෙන්නේ නැතුව කාලයක් පවතිනවා. සමහර අය රෝගී උත්සන්නලා ඒකෙම මැරෙනවා. ඒතර අපි කල්පනා කළොත් මේ රෝගයේ කර්ම විපාකයක් මේක ඉක්මනට අපි සනීප කරගෙන ඉවරලා මාර්ගේ වඩන්න ඕන කියලා එයාගේ කර්ම විපාකේ තියෙන යාව මරණය දක්වා ගෙන යන්න නම් එයා මැරිලා යයි. එයා වඩන දේකුත් නෑ. අත්පත් කරගත්ත දෙයක්. අත්පත් කරගත්ත දේකුත් නෑ. ඒ නිසා ශ්‍රේෂ්ඨ ධර්මයමයි
ශ්‍රේෂ්ඨ කර්මය නෙවෙයි. මොකද කර්මයට මුල් තැනක් ඇවිල්ලා තියෙනවා. කර්මයට මුල් තැන තියලා නේද දැක්කනේ. දැන් ඒක තමයි ප්‍රශ්නේ වෙලා තියෙන ස්වාමීන් වහන්සේ. ඒ කියන්නේ කර්මයේ ගෙවීම කර්මයේ ශ්‍රේෂ්ඨ කර වාසය කරන කෙනා ධර්මයේ ශ්‍රේෂ්ඨ කරගන්නේ නැහැ. ධර්මයේ ශ්‍රේෂ්ඨ කරගෙන කෙනා ධර්මයේ හැසිරෙනවාද කර්මයේ ඡේ වෙනවා. දැන් අපි ගත්තොත් අපි මෙහෙම කල්පනා කරමු. ඔන්න දැන් දුක් විඳින මිනිසෙක් ඉන්නවා. මේ දුක් විඳින මිනිසයා මේ අපි කියමු දුක විඳගෙන ධර්මයේ හැසිරෙනවා. ධර්මයේ හැසිරලා චතුරාර්ය සත්‍ය අවබෝධ කරනවා කියමු. එතකොට යම් කර්ම විපාකයක් ඇද්ද නිර්ය උපද්දවන ඒක ඡේ වුණා. යම් කර්ම විපාකයක් ඇද්ද තිරිසං යෝනි උපද්දවන ඒකත් ඡේ වුණා. ඒතර ගෙවීමක් ඕනේ ඡේ වීමක් වෙනවා. යම් කර්මයක් ඇද්ද പ്രേත ලෝකෙ උපදින ඒකත් ඡේ වුණා. සතර අපායට උපදින කර්ම ඡේ වුණා නම් සෝතාපන්න වීමෙන් එහෙනම් ශ්‍රේෂ්ඨ මොකද්ද මහත්තයා? සෝතාපන්න වීමනේ. ඒතර සෝතාපන්න වීම පිණිස කෙනෙක් මහන්සි ගත්තොත් ඒකෙන් Tamanට නික පිළිර තියෙද්දි Taman සතර අපායෙන් අත් මිදෙන්නේ. ඉතින් එහෙම නැතුව Taman මේ ජීවිතයේ විඳින දුක් ගැන කල්පනා කර කර එහෙම නැත්නම් මේ කර්ම විපාක ඉවර වෙනකන් කොහොමද ඉවර වෙන්නේ? හැමතිස්සෙම රැස් වෙනවනේ. අපි දා ස්වාමීන් වහන්සේ කිව්වා වගේ. අර අපි එදා කතා කරනකොට මහා ප්‍රසාදන සූත්‍රයේ අර සම්ප්‍රසාදනි සූත්‍රයේ අර කිව්වේ මෙලොවටත් පරලොවටත් ඇති විඥාන ධාරාව කියලා අර. ඒකනේ කියන්නේ දැන් අපි ගත්තොත් විඥානේ තියෙන්නේ මෙලොවත් පිහිටලා පරලොවත් පිහිටලානේ. ඉතින් එහෙම තියෙද්දිනේ දැන් අපි දැන් අනිත් එක තමයි අපි කර්ම ඔක්කොම නවත්තලා නම් දැන් ඔන්න අපි කියන්න පුළුවන් දැන් මෙතනින් පස්සේ කර්ම නැහැ දැන් ඊනම් ඒ තියෙන ටික විඳෝගෙන යමු කියලා. එහෙම කියන්න බෑනේ. අයි ඊළඟ මොහොතේ අපි මොන විදිහට ප්‍රතිචාර දක්වයිද කවුද දන්නේ? දැන් අපි ගත්තොත් මේ දැන් වචනේ සංවර කරගෙන ඉන්නවා. ඊළඟට වචනේ අසංවර කරගෙන තාව කාට හරි බැන්නොත් යාට පවු රැස් වෙනවනේ. ඊළඟට අනුන්ගේ අනුන්ට ලැබෙන දෙයක් ගැන ඊර්ෂ්‍යා කළොත් අනුන්ට ලැබෙන අනුන් වෙනසේවා නැසේවා කීකේ ප්‍රාර්ථනා කළොත් යාට පවු රැස් වෙනවනේ. ඒතකොට ස්වාමීන් වහන්සේ කියන්නේ රැස් කරගන්න කර්ම ඉබේම නෑ බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා මේ ඇස කරනාසේ දිවකය මනස ගැන පුරාණ මිදම් බික්කවේ කම්මං අபிසංකතං අபிසංචේතිතං වේදනීයං දට්ඨබ්බං මහණෙනි මේ කර්මයේ පැරණි කර්මයක් කියනවා මේ ඇස කන නාසය දිවකය මනස අபிසංකතං මේක විශේෂයෙන් සකස් වූ දෙයක් කියනවා අபிසංචේතිතං මේක චේතනාවක් තුලින්ම කරපු දෙයක විපාකයක් කියනවා වේදනීයන් දට්ඨබ්බං විඳවමින් කියන මේක දැනගන්න තියෙන්නේ. එතකොට එහෙනම් මේ දැන් අපි පරිහරණය කරන්නේ පුරාණ කර්මයක් නම් මේ පුරාණ කර්මය තුළ තව තවත් අලුත් කර්ම නම් හැදි හැදි තියෙන්නේ මේ ස්වභාවය නවත්තන්න පුළුවන් ධර්මයට විතරයි. මේ ස්වභාවය නවත්තන්න පුළුවන් ආර්ය අෂ්ටාංගික මාර්ගයට පමණයි. චතුරාර්ය සත්‍ය අවබෝධයට පමණයි. වෙන කිසි දෙයකට මේක කරන්න බෑ. එතකොට ඒ කෙරේ හිත පහදවාගෙන අවබෝධ නොකළ ධර්මය අවබෝධ කිරීම පිණිස න්යා නොනේ මෙනෙහි කළ යුත්තේ. ඒක මෙනෙහි කරන්න ගිහිල්ලා පරිසම්පාදයට කලවම් කරගෙන පංච උපාදානස්කන්ධයත් කලවම් කරගෙන ඊළඟ ඒක එකට කලවම් කරගෙන සැක කර කර හිටියොත් මොකුත් නැහැ. ඒක නෙමෙයි මේක තියෙන දැනට තියෙන මම කියන්නේ මේ සංවේගදායක தත්ත්වය. ඉතින් මේක සැක කරගන්නේ නැතුව ඒක හරියට යා ප්‍රගුණ කරගත්තොත් එයාට ඒක කොච්චර ලාභයක්ද? ඒ කියන්නේ සයන්ස් කියන්නේ දැන් යම් කිසි කෙනෙකු අසාධ්‍යව රෝගීව සිටියොත් සයන්ස් කියන්නේ දැන් මට මේ රෝගය මේ ආත්මයෙන් ඉවරයි මේ භවෙන් ඉවරයි. ඉතින් මම මේක විඳිනවා. එන ආත්මේදී මට පුළුවන් එතකොට මේක ගෙවිලා ගිහිල්ලා ඉවරයි. ඊළඟ ආත්මේ ඉඳන් ආත්මයක් මේ සයන්ස් සමාන භවයේ ඉන්න මම එහෙම කරනවා කියලා කිව්වා. අපි කියමු කෙනෙක් හිතනවා කියමු මට මේ දැන් ඔන්න දුක් විඳිනවා කෙනෙක්. දැන් යා හිතන දැන් මට මේ ආත්ම විතර මම මේක විඳින්නේ මට මේකෙන් පස්සේ නිදහස් කියලා හිතනවා කියමු. යා කොහොමද දැන් යාගේ කර්මය ඉවර වුණා කියලා. දැන් බුදුරජාණන් වහන්සේ නෙමෙයි ඔය විදිහට කල්පනා කරලා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක් නෙමෙයි නිගණ්ඨනාථ පුත්‍රගේ ශ්‍රාවකයෙක්. අර ඒක සූත්‍රයක බුදුරජාණන් වහන්සේ දේශනා කළා මට මතක හරියට තියෙන දේවදහ සූත්‍රය වෙන්න ඕනේ. ඒ සූත්‍රයක තියෙනවා බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහණෙනි මේ නිගණ්ඨ ශ්‍රාවකයේ ගාවට මං යනවා. මං ගිහලා නිගණ්ඨ ශ්‍රාවකයෙක්ගෙන් අහනවා මොකද්ද නිගණ්ඨනාථ පුත්‍ර ඔහෙලාට කියා තියෙන්නේ. කියනවා නිගණ්ඨනාථ පුත්‍ර අපිට කිව්වා ඔහෙලා කර්ම රැස් කරලා තියෙන අය. ඒක නිසා මේ කර්ම ටික ඔක්කොම දිරවලා යන්න මේ ශරීරයේ දුක් දීම් වැඩ පිළිවෙල කරගෙන යන්න කියලා කියා දීලා තියෙනවා. ඒතර බුදුරජාන් වහන්සේ අහනවා නිගණ්ඨයනි ඔබ දන්නවාද ඔබ කලින් මේ කර්ම රැස් කරලා තියෙනවායි මේ අකුසල් රැස් කරලා තියෙනවා කියලා ඔබට ප්‍රත්‍යක්ෂ ඥානයක් තියෙනවද? අනේ එහෙම ඥානයක් නැහැ කියලා. එතකොට ඔබට ඥානයක් තියෙනවා දැන් ඔබ මේ කර්මයේ දිරවාලීම පිණිස කර්මය ගෙවා දැමීම පිණිස ඔබ දැන් යම්කිසි දුෂ්කර ක්‍රියාවක යෙදෙනවා. මේ දුෂ්කර ක්‍රියාව තුළ මෙතෙක් කර්ම ගෙවා දැම්ම මෙතෙක් කර්ම ගෙවන්න තියෙනවා කියලා ඔබ දන්නවද කියලා. අනේ එහෙම දන්නෙත් නැහැ කියනවා.
එහෙනම් මේ අන්දිය කනවලල්ලන් යනවා වගේ නෙමෙයි ඔබගේ වැඩ පිළිවෙල කියලා අහනවා. ඉතින් ඒ જાති එකක්ම නේ ඔය අහන්නේ. එතකොට ඒක බෞද්ධ ශ්‍රාවකයෝ අහන ප්‍රශ්න නෙමෙයිනේ. නිගණ්ඨ කට්ටිය අහන්නේ වනේ අහලා තියෙන්නේ. එතකොට බලන්න ඒ බෞද්ධ ශ්‍රාවකයා කරන්නේ භාග්‍යවතුන් වහන්සේ සරණ යනවා. භාග්‍යවතුන් වහන්සේගේ ධර්මයේ සරණ යනවා. ශ්‍රාවක සංඝයා සරණ යනවා. සරණ ගියපු කෙනෙකුට ඒ ප්‍රශ්නේ ඉන්නේ නැහැ. එයා කර්මයේ පිළිබඳ තියෙන බුදුරජාන් වහන්සේ වදාළනේ කර්මයන්ගේ ස්වභාවයක් තමයි කර්මයන්ගේ විපාක. ඒ විපාක ලැබෙනවා ditta ධම්ම වේදනීය වශයෙන්. ඒ කියන්නේ මෙලොවදීම විපාක ලැබෙනවා කොටසක්. උපපද්ද වේදිනී වශයෙන් ඊළඟ ජීවිතයේ විපාක ලැබෙනවා. අපරාපරි වේදිනී වශයෙන් නිවන් අවබෝධ කරගෙන විපාක ලැබෙනවා. මේ විපාක ලැබෙන විදිය කම් විපාක වචින්තියෝ. ඒක හිතලා අපිට ප්ලෑන් කරන්න බෑ. මොකද දැන් අර අපි අර කලින් කතා කළ අර සුප්‍රබුද්ධ කුෂ්ඨ ගැන කතන්දරේ. එතන කුෂ්ඨයක් තිබෙන්නේ. කුෂ්ඨ ගැන කතන්දරය ආවනේ. ඒ කුෂ්ඨේ මොකද්ද හේතුව? ඒකේ තියෙනවා බුදුරජාණන් වහන්සේ දේශනා කරා තගර සිකේ කියලා පසේ බුදුරජාණන් වහන්සේ නමක් රජගහ නුවර වඩිද්දී ඒ කියන්නේ බුද්ධෝත්පාද කාලයේ එන්නේ ඉස්සර වෙලා පසේ බුදුරුන්ගේ යුගයක් කියනවනේ. ඒ යුගයේ තගර සිකේ කියන පසේ බුදුරජාණන් වහන්සේ වඩිද්දී මෙයා ඇමතිවරයෙක්. මෙයා අස්ය පිටේ යනවා. යන ගමන් දැක්ක මේ විරිච්ච සිවුරක් පොරවගත්තු මේ පසේ බුදුරජාණන් වහන්සේ පාරේ වඩිනවා. දැකලා කවුද මේ කුෂ්ඨයා කියාගෙන ගියා. ඊට ඊළඟ ආත්මේ නිරේ විපාක විඳලා මනුසාත්මය ආවා. කුෂ්ඨ රෝගේ හැදුනා බෙහෙත් නැහැ. ඒ මං හිතන්නේ එතන තමයි අර වැදගත්ම වෙනද එතන තමයි තියෙන්නේ. මොකද හුඟක් කට්ටිය අර අතහැරීමක් කරනවා මෙතන නෑ මේක ගියේ දෙන්නේ මෙහෙම ඒක අහෝසි වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් එහෙම වෙන්නේ නෑ. මේක සමහර විට 7-8 ආත්මේ ආත්ම භව 10-15 කර්ම විපාක යන්න ඕනේ. සිල්ලතුන්ට බයින ඒවා ගරහන ඒවා ඔය තියෙනවනේ දැන් වර්තමානයේ හරියට. චුට්ටක් කැමෙවට ගරහනවා බයිනවා නිඳා කරනවා අපහාස කරනවා. මේ හොඳ මිනිස්සෙකුටවත් මේ යහපත කරගන්න දෙන්නේ නෑ. කර්ම විපාක ලැබෙයි කෙලවරක් නැති සසරේ දුක් විඳින. සෝයනස ඒකට වල්ලා සෝයනසේ විසින්ම පොඩ්ඩක් පැහැදිලි කරන්න ඕන සෝයනස මේ අර අපි කියනවා මෙතන යම් කිසි විදිහකට වෙනස් වීමක් හෝ විනාශයක් මේ දෙසැම්බර් මේ අවුරුද්දේ වෙන්න පුළුවන් කියලා සෝයනසේ යම් තැන්වලදී සඳහන් කරලා තියෙනවා මේ පිළිබඳව කියලා. මේ පිළිබඳව මොකක්ද දකින්න සෝයනසේ? ඔතන දෙසැම්බර් විස්තරේ ඒක මහත්ය මං හිතන්නේ අපි කවුරුත් ඒක නම් දැන සිටිය යුතු වැදගත් කාරණේ. නමුත් අපිට කාල වේලා ඉක්ම ගියා. ඔව් මම හිතුවේ එන සැරත් ගන්න කියලා පොඩ්ඩක් අපි කිව්වොත් මේක ගැන නෙමෙයි මම එනම් කියන්නේ. මේක ගැන හොඳ විස්තරයක් තියෙනවා. මට මතක සුනාමි ආපු ගමන්ම ඒ සුනාමි සිද්ධිය දිහා බලලා ජාතක කතාවක් තියෙනවා සමුද්‍ර වාණිජ ජාතකය කියලා. ඒක අපේ දවස් දකුඩි මහත්තයගේ නෝන ලස්සනට පොතක් හරියට ලියලා මේ පළ කළා. ඒ සමුද්‍ර වාණිජ ජාතකයේ තියෙනවා මේ වඩු කාර්මිකයෝ 1000ක් දෙනා. ඒ කියන්නේ පවුල් 500 පවුල් 500ක් යම් කිසි ප්‍රශ්නයක් වෙලා ඒගොල්ලෝ ඒ පළාත අතහැරලා මේ පාරුවල නැගිලා මුහුදේ ගියා අපි වෙන රටකට යනවා කියලා. ඒ මුහුදේ යනකොට හම්බුණා මේගොල්ලන්ට ලස්සන දූපතක්. මේ දූපතේ පළතුරු වර්ග, එළවලු වර්ග ඔක්කොම හැදිලා තියෙනවා. මේ දූපතේ මේගොල්ලෝ ගොඩ බැස්සා. හරි පිරිසිදු වැල්ල. ඉතින් මේකේ ඉන්න මිනිස්සෙක් දිගෑදිලා ඉන්නවා. දෙම දිගෑදිලා බොහොම සතුටින් කියෝ කියනවා අනේ හැම දෙයක්ම තියෙනවා මේක පුදුම ලස්සනයි. මට හොඳට කාලා බිල සෝසී ඉන්න පුළුවන්. මට ඇඳුම් විතරයි නැත්තේ මෙතන කියලා. ඒතර මේගොල්ලෝ හිතනවා මේ භූතෙක් කියලා මේ. හිතලා අර ගොඩ බැහැපු කට්ටිය මොකද අර මිනිහා අල්ලලා කියනවා ඇත්ත කියපන් මොකද්ද මේ තමුසේ කවුද කියලා අහනවා. ඒතර කියනවා අනේ මමත් මේ අතරමං වෙලා මේ මොහොතෙන් පාවෙලා මේ දූපතට ආවේ. මේ හොඳට කන්න බොන්න තියෙනවා මෙහි. කිසිම අමනුෂ්‍ය උපද්‍රවයක් නැහැ. මේක යක්කු නැහැ. මේකට හැබැයි දෙවිවරු නිතර වඩිනවා. එතකොට එහෙනම් මේකෙත් අපිට ඉන්න පුළුවන්ද කියලා අහනවා. ඔව් ඔබට ඉන්න පුළුවන්. හැබැයි මේක එක පිළිවෙතක් කරන්න තියෙනවා කියනවා. මොකද්ද? මේ දෙවිවරු හරිය කැමති පිරිසිදුකමටයි සාමයටයි. ඒ නිසා හොඳට පිරිසිදුව සම්ඩු සරවල නැතුව ඉන්න කියනවා. එතකොට අර කණ්ඩායම් දෙකෙන් 500 කණ්ඩායම් දෙකක් නේද? එක කණ්ඩායමක නායකත්වය දරන්නේ මහ බෝසතාණන් වහන්සේ. අනිත් කණ්ඩායම නායකත්වය දරන්නේ අසත්පුරුෂයා දේවදත්ත. එතකොට මේ කණ්ඩායම් දෙක ආපු වෙලාවෙ ගොඩ බහැලා අර කියපු කාරණේ අර මනසේ කියපු කාරණේ පිළිගත්තා අර මහ බෝසතාණන් වහන්සේ. පිළිලන අර කණ්ඩායමට උපදෙස් දුන්නා ඕගොල්ලෝ අපිරිසුදු කරන්න එපා පිරිසිදු වෙන්න කියලා. අර මිනිස්සුත් එක්ක ඉන්න බෑ. මිනිස්සු රණ්ඩු වල්ලනවා අපිරිසුදු කරනවා කැත කරනවා. මේ පිරිස වෙනම වාසය කළා නිකන් මේ ඈතට ගිහිල්ලා කඳු ගැටයක වගේ. අර මිනිස්සු වෙරළා අයින මිඳගෙන ඔක්කොම අපිරිසුදු කරනවා රණ්ඩු වල්ලල් ඉන්නවා. දැන් වඩින දෙව්වරුන්ට දැන් අර වඩින්න බෑ.
අපිරිසුදුයි රණ්ඩු වල්ලනවා කෝලහල කරගන්නවා. ඒ ඊළඟට මේ වත්තේ තියෙනවා ඒ දූපතේ තියෙනවා මේ බීම වර්ග. මේකෙන් කසිපු පෙරන්න ගත්තා. ඒකල ඒකත් බොනවා දේවදත්ත කාණ්ඩේ. දැන් දෙවරු කල්පනා කළා එතකොට මේක හරියන්නේ නැහැ. අපි මේකට සුනාමියක් වන්න ඕනේ කියලා. කල්පනා කළා දෙවරු කතා වුණා මේක සුනාමියක් වන්න ඕනේ මේක හරියන්නේ නැහැ මේ මිනිස්සුත් එක්ක බෑ කියලා. එතකොට මේක එක දෙවි කෙනෙකුට ඇහුණා සත්පුරුෂ දෙවි කෙනෙකුට. සත්පුරුෂ දෙවි ඒ ආත්ම සාරිපුත්ත මහ රහතන් වහන්සේ තමයි මේ දේවාත්ම ලැබලා තියෙන්නේ ඒ කාලේ. මේ සත්පුරුෂ දෙවියෝ ඇවිල්ලා එළිය විහිදාගෙන ඇවිල්ලා කිව්වා මෙහෙමයි අනාගතයේ සුනාමියක් එනවා. ඒ නිසා කවුරුත් මේ විරලාසන්නේ ඉන්දිපා දෙවිවරු කිපිලා තියෙන්නේ. ඒ නිසා බේරින තැනක් බලාගෙන ඉක්මනට යන්න සූදානම් වෙන්න කියලා කිව්වා. මේක හිතට ගත්තා කවුද? අපේ මහ බෝසතාණන් වහන්සේ. හිතට අරන් කිව්වා මේ එහෙමනම් අපිට අනතුරුංගිමක් කරලා තියෙනවා. අපි මේකට සූදානම් විය යුතුයි. එතකොට ඒ අතරේ මොකද වුනේ? අර අඳුරු පාක්ෂේ නියෝජනය කරන තව මිත්‍යා දෘෂ්ටික දෙවි කෙනෙක් ඊට පස්සේ ආවා. ආවිල්ලා කිව්වා මේ තමුන්නාන්සලාව මේ ප්‍රදේශයෙන් ඈත් කරන්න බය කරන්නයි මේ කිව්වේ ඇත්තක් නෙමෙයි. ඒ නිසා ඒ පාරණ විදිහට කාලා බිල ඉන්න කියලා කිව්වා. ඒතර ඒක පිළිගත්ත දේවදත්ත කාණ්ඩේ. එතකොට දේවදත්ත කිව්වා අර කලින් කිව්ව දේව අපි එලවන්න කරලා තියෙන ඒවා කොහෙද අපි මේ ඇවිල්ලා අපි මේ පදිංචි වෙලා ඉන්නේ එහෙම එලවන්න පුළුවන්ද කියලා කතා වුණා. අර මහබෝසතාණන් වහන්සේ කල්පනා කළා ඒක නෙමෙයි මේකේ ඇත්තක් වෙන්න පුළුවන්. අපි කෝකටත් ලෑස්ති පිටින්ම කියලා ඔරු පාරු බැඳගත්තා. ඒකට විහිළු කරන්න ගත්ත අර ඔක්කොම බය වෙලා දැම්ම ලෑස්ති වෙනවද ඌව කොහේ ඉන සුනාමිද කියලා හිටියා. ඔන්න කිව්වා මෙහෙමයි අසවල් පොයේ දවසේ සුනාමිය එනවා කියලා. දෙවිවරු කියලා තිබ්බා. ඉතින් මොකද වුනේ මේ පොයේ දවස ආවා. ඔන්න සුනාමියක් ආවා දනිස්ස ගාවට. ආපු ගමන් අර මහබෝසතාණන් වහන්සේ පිරිසට කිව්වා එන්නේ ඉක්මනට ඔන්න දැන් මුහුද ගොඩ ගලන්න යන්නේ. අපි ඔක්කොම මේකේ ගොඩ වෙලා අපි යන් කිව්වා. කියලා පළවෙනි පාරෙන්ම පාරු ටික දාගෙන පිටත් වෙලා ගියා. ඊට පස්සේ ඒ වෙන කොහරි රටක් හොයාගෙන ගියා ඒ පිරිස. ආයෙ පිරිස සුනාමිය පළවෙනි රැල්ල ඇවිල්ලා ගියා. ගියාන් පස්සේ මේගොල්ලෝ hina වෙන්න ගත්තා අපිට ගන්නක තෝරන්න අපිට හොදන්න දෙයක් නැහැ පිරිසිදු කරන්න දෙයක් නැහැ. ඔය නිකන් මේ පිරිසිදු උනේ මොහොත කියලා. මේ මිදුල කියලා. දෙවෙනි රැල්ල ආව දනිස්ස ගාවට. ඒත් විශ්වාස කළේ නැහැ. තුන්වෙනි රැල්ලෙන් ඔක්කොම ගියා. ඉතින් ඒ නිසා අනාගතයේ සම්බන්ධයෙන් ලෝකී යම් කිසි අය කතා කරනවා නම් ඒක එහෙම වෙන්නේ නැහැ කීක අපිට කියන්න ප්‍රඥාවන්ත කියම නෙමෙයි ඒක. අපිට තියෙන්නේ කියන්නේ යමක් වෙනවා නම් ඒක වෙන්න උවමනා කරන දේවල් හැමතිස්සෙම තියෙනවා ලෝකෙ දැන්. මොනොත් වෙන්නේ ලෝක විනාශයක්, පෘථිවි විනාශයක් නෙමෙයි. ලොකු මනුෂ්‍ය සංහාරයක්. එතකොට ඒක වෙන්න උවමනා දේවල් තියෙනවා. දැන් මේ වගේ. අපි ගමු බුදුරජාණන් වහන්සේ දේශනා කරා නම් හුස්ම ඉහළ ගත්ත හුස්ම පහළ හෙලන්න කලින් මැරෙනවා කියලා. පහළට හෙළුව හුස්ම ඉහළට ගන්න කලින් මැරෙනවා කියලා දේශනා කළා නම් උන්වහන්සේ ලෝකේ විග්‍රහ කරා නම් ලුජ්ජති පලුජ්ජති इति ලෝකෝ නැසී වෙනසියන් නිසා ලෝකයයි කියලා. මේ ලෝකෙ ඉතින් නැසෙන්න පුළුවන් ඕන වෙලාවක. අපි ගම ලොකු ගහක් තියෙනවා කියලා කෙනෙක් කියන මේ ගහ නම් බොහෝ කල් පවතී. අපි කොහොමද දන්නේ හෙට එන හුළඟින් එක පෙල්ලන්න පුළුවන් කියලා. ඉතින් මේ වගේ දෙසැම්බර් මාසයේ යමක් වෙනවා කියන කාරණේ නම් මම පෞද්ගලිකව හිතන යමක් විය හැකියි කියලා. පිළිසරණ තියෙන්නේ ධර්මයේ හැසිරීමයි. ධර්මයේ හැසිරෙන්නේ නැතු ඒක වෙන්නේ නැහැ අරක වෙන්නේ නැහැ කීක අපි නිකන් එක පාට උපුටා දක්වලා කතා කරලා පළක් නැහැ. ඊට වඩා හොඳයි බැරි වෙලාවත් අපි දැන් එන්නේ නැහැ කියලා නෙමෙයි. අපි කියමු දැන් බැරි වෙලාවත් ඒ වගේ ලොකු අපි ගත්තොත් සුනාමියක් එක්ක වෙම නැත්තම් අර නිබුරු කියන ග්‍රහය මේ පොළොවට හැප්පිලා. එහෙම නැත්නම් අපි ගත්තොත් නියුක්ලියර් වෙපන්ස් පාවිච්චි කරලා තුන්වෙනි ලෝක යුද්ධය පටන් ගත්තොත් මිනිසුන්ට යන එන මන්නේ. අපි කියමු එහෙම. එතකොට ඒකට සූදානම් වෙලා ධර්මයෙන් සූදානම් වෙලා ගුණවන්ත වෙලා සීලවන්ත වෙලා එයා අසත්පුරුෂකම් කරන්නේ නැතුව දුෂ්ටකම් කරන්නේ නැතුව මෛත්‍රී වාස කරනවා කියමු. ඇත්තම මුකුත් වෙන්නේ නැහැ කියමු. Tamanට කොච්චර ඉච්ඡාපතක්ද? එහෙමනේ ඒක තේරුම් ගන්න තියෙන්නේ. එහෙම. නැතු වාද කර කර ඉඳලා අපි මේක වෙන්නේ අරක වෙන්නේ නැහැ කියලා කියන්නේ. මොකද හේතුව අපි ගත්තොත් අර මායාවරුන්ගේ කැලෙන්ඩරයක් ගැන ලෝකේ කතා කරනවානේ. මේක කියනවා අවුරුදු 3600ක රවුමක් ගැන විස්තර කළා. හරියටම දෙසැම්බර් 21 වෙනිදා උදේ 11ට මේ කැලෙන්ඩරේ විස්තර ඉවරයි කියනවා. එතකොට ඒක තමයි මේ සුදු ඇයට මේ හේතුුනේ බටහිර ජාතින්ද මේක අවුස්සන්න. මොකද්ද මේ කියලා. ඊට පස්සේ 1983 නාසායකින් කියලා තියෙන report එක මේ ග්‍රහයක් ඉන්නවයි අලුත් ග්‍රහයක් කියලා එයාට planet X කියලා නම දාලා
ඒ ග්‍රහයට තමයි ওই නිබුරු කියලා කිව්වේ. ඒ ග්‍රහය අවුරුදු 5000 ගානක්ද කොහොම යනකොට ඒ කක්ෂයේ යන විදියට මේක මේ අපේ ගුරුත්වයට අහු වෙනවලු ඒක. අහු වෙනකොට ඒක යම් විදියකින් ඒක ගෑවුනොත් ඒකේ ලොකු විනාශයක් වෙන්න පුළුවන් කියලා. සමහර අය කියනවා මේ ඊළඟට සිකුරුගෙන් කෑල්ලක් කැඩලා ඇවිල්ලා මේ පොළොවට වදින්න පුළුවන් කියලා. ඉතින් සමහර කෙනෙක් කියනවා මේක ලෝක යුද්ධය වෙන්න පුළුවන් කියලා. හැබැයි පැහැදිලිවම මට තේරෙන හැටියට නම් මේ යන රටාවට මොකක් හරි වෙනවා. වෙන්න ඉස්සෙල්ලා අපිට තියෙන්නේ පුළුවන් තරම් පිනෙන් බලවත් තියෙන එකයි, ගුණෙන් බලවත් තියෙන එකයි, ඒ වගේම ඥානෙ පාවිච්චි කිරීමයි. ඒ කියන්නේ ඥානෙ දැන් ඒක අර මෙණ්ඩක මේ ගෘහපතියාගේ කතාවස්තුවේ තියෙනවා. ඒ බ්‍රාහ්මණයෝ ඒ කාලේ කියනවා තව අවුරුදු 3කින් නියගයක් වෙනවා මිනිසුන්ට කන්න බොන්න නැහැ කියලා. ඉතින් ඒ කාලේ ඉඳලා මෙයා එකතු කර ගබඩා කර තියන් හිටියා. ඇත්තෙන්ම නියගයාව මූණ දුන්න බේරුණා. ඉතින් ඒ නිසා දැන් 2003 හානියක් වෙනවා කියද්දි අපි ලෝකේ hina වෙවි ඉලු කර මේ මොනවද කොහේ වෙන දේවල්ද කිය ඉඳලා දැන් මං හිතන්නේ මේ දැන් අපි ගත්ත කකුලුවා ඉන්නවා වගේ කියන්නේ මොකද්ද ලිපගිනි මොළවන තෙක් දිය සැලියේ සැපයක් යයි කකුලුවා දිය කෙලිය කියලා ඒ රටාවෙන් හිටියොත් දැන් ගිනි ඇවිලිලා මොළවල නම් ලිපේ තියෙන්නේ රත් වෙනකට කරගන්න දෙන්නේ නැති ඒ කකුලුවන්ට. ඒ සෝනස් මම හිතන්නේ අද විශේෂම වැදගත් පරිඩ කීපයක්ම අද කතා බහට ලකුණා සෝනස් කියපු අනිත් වැදගත් දේ තමයි ඔය සමහර වෙලාවට සෝනස් අවසාන වශයෙන් මේ සමහර අයට යම් කිසි විදිහකට දන්නවා සමහර රෝගී තත්වයකින් මිදෙන්න බැහැයි කියන එක. ඒ තත්වයේ උඩ මම හිතන්නේ සෝනස්සේ මටත් එක දවසකුත් කිකිරි බෙහෙත් වලින් හෝ වෙනත් දේවල් වලින් තවදුරටත් ආයු කාලෙ දික් කරගන්න පුළුවන් ඒක කරගත යුතුයි කියලා. මොකද මේ කාලය තුල පාවිච්චි කරන්න පුළුවන් කියලා ಗುಣදම් වඩන්න. තිසරණේ සරණ යන්න. තිසරණේ සරණ ගිහිල්ලා නැත්නම් ඉස්සර තිසරණේ සරණ යෑමට ඒ කාලේ ප්‍රයෝජනවත්. එතකොට ඔය කර්මයනුකූලව සිදුවෙන දේවල් එක්කම මේකත් ඒ ගුණය වැඩුවොත් උදේට තේරුම් ගන්න පුළුවන්. මේ මිනිස්සුන්ට මේ සරණ නැහැ. මේ බොරුවක් කියන්නේ බෞද්ධ කියන්නේ. ඒ සරණස්. ඉතින් අද වැඩසටහන මම හිතන්නේ දැන් වෙලාව පහුවෙලත් මම හිතන්නේ විශේෂ මාතෘකා කීපයක්ම අද වැඩසටහන තුලින් අපි කතා බහට ලක් කරා මේ සියල්ලම අපිට අපේ මම හිතන්නේ යම් කිසි කුසලයකට අපිට මේක සම්මාදම් කර ගැනීමට පුළුවන්. මොකද මේකෙන් යම් කිසියක් අපිට ඉගෙනගෙන ඒ හැටියට අපිට තිසරණ සරණ යෑම විශේෂයෙන් දැන් අපි එන් ගිලිහි තියෙනවා. මොකද හුඟක් වෙලාවට තර්ක විතර්ක වල රැඳි මෙවැනි දේවල් ගැන කතා කරමින් උපකල්පනය කරමින් සිටින හන්දා යම් දේවල් වලට අද අපේ ගරු නායක ස්වාමීන් වහන්සේ කිව්වාසේ මොකද අද කතා වෙනකොට අපි පරිච්ඡසමුප්පාදයේද ඒ විග්‍රහ කළ යුත්තේ කෙසේද පංච උපාදානස්කන්ධ කියන්නේ මොනවද ඒවා කළ යුත්තේ කෙසේද නැතොත් මෙතන පව සහ පින පිළිබඳව හරි වැටහීමක් නැතිවීම ඒට සරලනසේ තමයි මහා සමාදාන සූත්‍රයේ යම් විෂය වස්තුන් කීපයක් අපේ නායක ස්වාමීන් වහන්සේ කතා කරේ පව සහ දුක දුක් දේවල් කරමින් දුකේම ඉපදීමත් දුක් දේවල් වල නොකිරීමෙන් දුකේ ඉපද දුක් දේවල් නොකිරීමෙන් සැපය විඳීමත් හොඳ ආත්මයක් ලබාගෙන හොඳ භවයක් ලබාගෙන හොඳ දේවල් කිරීමෙන් හොඳ භවයක් නැවත ලබා ගැනීමත් ඉන්පසු නැතොත් හොඳ භවයක් ලබාගෙන අගතියට යනසේ වෙනත් කම් කිරීමෙන් විපාක සිදුවන කර්ම කිරීමෙන් සිදුවේ හැකි දේ මේ කර්මඵල විශ්වාසය පිළිබඳව අද විශේෂයෙන්ම අපි කතා කරන. එයින් මතුවන්නේ නම් විශේෂයෙන්ම තිසරණ සරණ යාමට අපි ප්‍රමාද නොවි ඉක්මන් යුතුයි. නැත්නම් සූදානම්ව සිටීම ඕනෑම අවස්ථාවක අපිට ඊටමත් විදිහට රුකුලක් වේ කියන එක තමයි අපේ ස්වාමීන් වහන්සේ නායක ස්වාමීන් වහන්සේ පැවසා සිටි. ඉතින් අද වැඩසටහනත් නිමා කරන්න කාලය ඇවිත් නිමා කිරීමට ප්‍රථම ගරු ස්වාමීන් වහන්සේ নমස්කාර පූර්වකව නැවත වතාවක් වැඩසටහන නිමා කිරීමට අවසර. ලබන සතියේ වැඩසටහන අපි පොල්ගහවලින් සජීවීව කරනවා අපේ කැමති ඔබ සියල්ලටම එහාට එන්න පුළුවන්. එදා ස්වාමීන් වහන්සේ වැඩසටහන අපි බෝධි පූජාවක් සහ රැයට මෙම් වැඩසටහනත් ඒ සජීවීව කරනවා. අපිට සමුද්‍රාජ මාලිගාවේ 6 දක්වා TNL විශේෂයෙන්ම අපි පූජා වෙන සංවත්සරය අපි ඊළඟට තමයි අපි TNL එකේ කියන සංවත්සරයේද 19 වෙනි සංවත්සරේ ඊළඟට රාත්‍රියේ තියෙන මේ නව බුද්ධ වැඩසටහන වෙනුවට ධර්ම දේශනාව සජීවී තියෙනවා. සජීවීව ඒ සහභාගී වෙන්න පුළුවන් පොල් ගහන සහභාගී වීමට අපි කාරුණිකව ඉල්ලා සිටිනවා ඔබ සියල්ලටම. ඉතින් ලබන සතියේ පොල්ගහවෙලදී හමු වීමේ අදිෂ්ඨානයෙන් අපි ඔබෙන් සමුගන්නවා. ඔබ සැමට නමෝ බුද්ධාය. නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය
නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය